සුබෝදසන ක්‍රීඩාලෝලයේ හිතවතුනි හිතවතියනි ඔබ මේ නැවතත් සජීවීව සම්බන්ධ වෙ සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලය මගින් සංවිධානය කරනු ලබන රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරඟාවලියේ දෙවන දිනයේ නම් අවසන් දිනය සමගිනුයි. දෙවන දිනයේ අවසන් වන විට ට්‍රිග්ස්, හාර්ට්ලිස් සහ සැමුවෙල්ස් යන කණ්ඩායම් ත්‍රිත්වය අතර මේ වන විටත් තරඟ පහක් සාර්ථකව පවත්වා අවසන්. ඒ අනුවාද දිනයේදී පළමු තරගය ලෙසින් ට්‍රිග්ස් කණ්ඩායම සහ හාර්ට්ලිස් කණ්ඩායම අතර තරගය මේ වන විට ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ආරම්භ වී තිබෙනවා. එහිදී කාසිය වාසිය දිනා පළමුවෙන් පන්දුවට පහර දෙන ට්‍රිග්ස් කණ්ඩායම තමත් කිසිදු පන්දුවාරයකට මුහුණ දෙන්නේ නැහැ. මෙම තරඟාවලියේ පළමු තරගය ලෙසින් සැමුවෙල්ස් කණ්ඩායම සහ ට්‍රිග්ස් කණ්ඩායම අතර තරගය පැවැත්වුණා. එහිදී සැමුවෙල්ස් කණ්ඩායම පළමු ජය වාර්තා කරමින් එම තරගය ලකුණු 8කින් ජය ගැනීමට සමත් වුණා. ඒ වගේමයි දෙවන තරගය ලෙසින් හාර්ට්ලිස් කණ්ඩායම සහ සැමුවෙල්ස් කණ්ඩායම අතර තරගය පැවැත්වුණේ. එහිදී කඩලු 8ක ජයක් වාර්තා කිරීමට සැමුවෙල්ස් කණ්ඩායම සමත් වුණේ. මෙම තරඟාවලියේ දෙවන ජයත් වාර්තා කරමින් තුන්වන තරගය ලෙසින් ට්‍රිග්ස් කණ්ඩායම සහ හාර්ට්ලිස් කණ්ඩායම අතර තරගය පැවැත්වුණේ. එම තරගයෙන් ට්‍රිග්ස් කණ්ඩායම තම පළමු ජය වාර්තා කරමින් ලකුණු 10කින් එම තරගය තීරණාත්මකව ජය ගැනීමට සමත් වුණා. හතරවන තරගය ලෙසින් පැවැත්වුණේ සැමුවෙල්ස් කණ්ඩායම සහ ට්‍රිග්ස් කණ්ඩායම අතර තරගයයි. එම තරගයේදී කඩලු 2ක ජයක් වාර්තා කිරීමට ට්‍රිග්ස් කණ්ඩායම සමත් වුණා. පස්වන තරගය ලෙසින් හාර්ට්ලිස් කණ්ඩායම සහ සැමුවෙල්ස් කණ්ඩායම අතර තරගය පැවැත්වුණා. එම තරගයෙන් සැමුවෙල්ස් කණ්ඩායම තෙවන ජය වාර්තා කර එම තරගයේ කඩලු 10කින් ජයග්‍රහණය කරමින් ඒ අනුව දෙවන දිනේ අවසන් වන විට රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරඟාවලියේ ලකුණු සටහන මෙසේයි. සැමුවෙල්ස් කණ්ඩායම පළමු ස්ථානයේ රැඳී සිටින්නේ තරඟ 4කට මුහුණ දී ඉන් තරඟ 3ක් ජයග්‍රහණය කර එක් තරඟයක් පරාජයට පත් වෙමින් ඒ අනුව ඔවුන් ලබාගෙන සිටින ප්‍රසාද ලකුණු සංඛ්‍යාව ලකුණු 12ක්. ඒ වගේමයි ශුද්ධ ලකුණු වේගය සටහන් වන්නේ ධන 1.46ක් ලෙසටයි. ට්‍රිග්ස් කණ්ඩායම දෙවන ස්ථානයේ රැඳී සිටින්නේ තරඟ 3ක් ක්‍රීඩා කර ඉන් තරඟ 2ක් ජයග්‍රහණය කර එක් තරඟයක් පරාජයට පත් වී එහිදී ඔවුන් ලබා සිටින ප්‍රසාද ලකුණු සංඛ්‍යාව ලකුණු 8ක්, ශුද්ධ ලකුණු වේගය 0.07ක්. එහිදී හාර්ට්ලිස් කණ්ඩායම තරඟ 3කට මුහුණ දී ඉන් එක් තරඟයක් හෝ ජය ගැනීමට සමත් වුණේ නැහැ. එක් තරඟ 3ම ඔවුන් පරාජයට පත් වුණා. ඔවුන්ගේ දල ශුද්ධ ලකුණු වේගය දක්වන්නේ ඍණ 1.79ක් ලෙසයි. මෙම තරඟාවලියේ වැඩිම ලකුණු ලාභීන්ගේ ලයිස්තුවේ ප්‍රථම ස්ථානය හිමි කර ගැනීමට බානුක මනෝහර සමත්ව තිබෙනවා. එෙහිදී ඔහු ලකුණු 147ක් වාර්තා කර තිබෙනවා. ඒ වගේමයි කමිදුමෙන් වැඩිම කඩලු ලාභීන්ගේ ලයිස්තුවේ ප්‍රථම ස්ථානයේ අමිදු තීක්ෂණ කඩලු 8යි, කල්පනෙත්සර කඩලු 8ක් සහ කමිදු මෙන්ඩිස් උපනායකයා සැමුවෙල්ස් කණ්ඩායමේ කඩලු 7ක් බිඳහෙලා තිබෙනවා. විශේෂම චනුත් සඳහන් කරන්න ඕන මෙම ටීම් සැමුවෙල්, ටීම් ට්‍රිග්ස් සහ ටීම් හාර්ට්ලිස් ලෙස කණ්ඩායම් ත්‍රිත්වයක් නම් කර තිබෙන්නේ රිච්මන්ඩ් ආදී විදුහල්පතිවරුන්ට ගෞරව පිණිස. එහිදී ටීම් සැමුවෙල් හිල් දේවගතිවරයා රිච්මන්ඩ් විද්‍යාලයේ සිටි තුන්වෙනි විදුහල්පතිවරයා වූ සැමුවෙල් හිල් දේවගතිතුමන් 1879 වර්ෂයේ සිට 1882 වර්ෂය දක්වා වසර 3ක පමණ කාලයක් රිච්මන්ඩ් විදුහල්පති ධුරය දරුවා. එතුමන්ගේ නාමය සිහි කිරීම වෙනුවෙන් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් සැමුවෙල්ස් නමින් කණ්ඩායමක් නම් කර තිබෙනවා. මීළඟට ටීම් ට්‍රිග්ස් කණ්ඩායම ආතර් ට්‍රිග්ස් දේවගතිතුමන් රිච්මන්ඩ් විද්‍යාලයේ ඉතිහාසයේ සිටි 5 වෙනි විදුහල්පතිවරයා වූ ආතර් ට්‍රිග්ස් දේවගතිතුමන් 1888 වර්ෂයේ සිට 1893 වර්ෂය දක්වා වසර 5ක පමණ කාලයක් රිච්මන්ඩ් විදුහල්පති ධුරය දරුවා. එතුමන් 1864 වර්ෂයේදී ජූලි 25 දින එංගලන්තයේ උපත ලද එතුමන් 1886 වර්ෂයේදී ශ්‍රී ලංකාවට පැමිණ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ඉමහත් සේවයක් කළ විදුහල්පතිවරයෙක් ලෙස සඳහන් කරන්න පුළුවන්. එතුමන්ගේ නාමය සිහි කිරීම වෙනුවෙන් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් ට්‍රිග්ස් නමින් කණ්ඩායමක් නම් කර තිබෙනවා. ඉන් අනතුරුව ටීම් හාර්ට්ලිස් හොරේෂස් හාර්ට්ලි දේවගතිවරයා රිච්මන්ඩ් විද්‍යාලයේ ඉතිහාසයේ සිටි 6 වෙනි විදුහල්පතිවරයා වූ හොරේෂස් හාර්ට්ලි දේවගතිතුමන් 1893 වර්ෂයේ සිට 1896 වර්ෂය දක්වා වසර 3ක පමණ කාලයක් රිච්මන්ඩ් විදුහල් වෙනුවෙන් ඉතා ඉමහත් සේවයක් කළ විදුහල්පතිවරයෙක්. එතුමන්ගේ නාමය සිහි කිරීම වෙනුවෙන් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් හාර්ට්ලිස් නමින් කණ්ඩායමක් නම් කර තිබෙනවා. එම ආදි විදුහල්පතිවරුන් සිහි කරමින් පවත්වනු ලබන රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් ක්‍රීඩා කරනු ලබන වත්මන් රිච්මන්ඩ් ක්‍රිකට් පුතුන් අනාගත ශ්‍රී ලංකා ක්‍රිකට් නාමය දිදුලනු ලබන ක්‍රිකට් තරුවන විට රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් සේවය කළ එකී විදුහල්පතිවරුන් සහ ගුරුවරුන් එම ගෞරවයේ කොටස්කරුවන්ද වන්නේය.
ඒ අනුව මනුල ට්‍රික්ස් කණ්ඩායම සහ හාට්ලිස් කණ්ඩායම අතර තරගය මේ වනිට ආරම්භ වී තිබෙනවා ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී. ට්‍රික්ස් කණ්ඩායම කාසිය වාසයේ දිනා මේ වනිට පළමුවෙන් පන්දුවට පහර දෙනවා. ආරම්භක ප්‍රතිකරුවන් ලෙස නායක චරිත් අසලංග සමගින් විශාර ෆර්නැන්ඩෝ පිටියට පිවිස තිබෙනවා. පළමු පන්දුවරේ අවසන් පළමු එම තරගයේ ලකුණු 6යි කිසිදු කඩුල්ලක් නැදවි ට්‍රික්ස් කණ්ඩායම. දෙවන පන්දුවාරය යැවීම සඳහා හංසමාන සිල්වා කැඳවා තිබෙනවා හාට්ලිස් කණ්ඩායම වෙනුවෙන්. චරිත් අසලංක පන්දුවට පහර දීමට සූදානම්. හංසමාන සිල්වා ක්‍රීඩාගාරාන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට. මෙන්න පන්දුව. එවර ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. සිල්මිඩෝෆ් කලාපයට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. හංසමාන සිල්වා දකුණත් වේග පන්දු යවන ක්‍රීඩකයා. චරිත් අසලංක සමගින් විශාර ෆර්නැන්ඩෝ චරිත් අසලංක නායකයා ට්‍රික්ස් කණ්ඩායමේ සූදානම් හංසමාන සිල්වා නැවතත් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීම සඳහා. මෙන්න පන්දුව. එම අවස්ථාවේදී පහරක් එල්ල කරනවා. පන්දු ඇදී යනවා සිලිමිඩෝෆ් ක්‍රීඩකයා වෙත. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ලකුණු 6යි මුළු ලකුණු සංඛ්‍යාව කිසිදු කඩුලක් නැදවි. ලකුණු ලබා ගැනීමේ දල වේගය සටහන් වන්නේ 4.5ක් ලෙසටයි. පළමු පන්දුවාරය යොමු කරේ තමිදු ප්‍රදීප්ත ලකුණු 6ක් පමණයි ලබා දුන්නේ මේ පන්දුවාරයේදී. චරිත් අසලංකගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි. විශාර ෆර්නැන්ඩෝ තමත් 1 ලකුණක් පමණයි ලබාගෙන තිබෙන්නේ. තවතත් හංසමානද සිල්වා ක්‍රීඩාගාරාන්තයේ සිට අවස්ථාවේදී පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී උඩුගුවනෙන් මේ අවස්ථාවේදී රැක ගැනීමට අවස්ථාවක් නැහැ. අවසරයෙන් පිටිකරුවන් යුගලය ලකුණු දෙකක් සඳහා ප්‍රතිපාරු කර ගන්නවා. ඊටමත් හොඳ සංනිවේදනයක් පිටිකරුවන් යුගලය අතර වේගෙන් කඩළු අතර දිව ගියා. එවර පායින්න දෙසින් යොමු කරන පන්දුවට ඩිප්ස්ක්වාලේ කලාපෙටයි පන්දුව ස්ථානගත කරන්නේ. නමුත් රැක ගැනීමට අවස්ථාවක් නැහැ. මෙන්න පුනරූපන දර්ශන. ඉතාමත් ආසන්නයි පන්දුව රැක ගැනීම සඳහා. නමුත් පන්දුව තන පිළිල මත පතිත වුණා. ඒ අවසරයෙන් ලකුණු දෙකක් සඳහා පමණයි. මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි ට්‍රික්ස් කණ්ඩායම. නැවතත් හංසමාන සිල්වා සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට. මෙන්න පන්දුව. එවර නැවතත් ඔන්ඩ්‍රයි පහරක් එල්ල කරන්නේ. පන්දුව දියනවා ලොංග් ඔන් කලාපයට. ලකුණු දෙකක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. එම අවස්ථාවෙන් පන්දුව ඉතාමත් හොඳින් ස්ථානගත කරමින් කල්යාල් බණමින් එල්ල කර පහරක් නායක චරිත් අස්සලංකේම අවස්ථාවේදී ප්‍රවේගකාරී ඊනිමකට මාන බලමින් සිටින ආකාරය දකින්න පුළුවන්. පුනරූපන දර්ශන. ඉතාමත් හොඳ පහරක් මනුල. නමුත් 4 පහරක් ලෙස පරිවර්තනය කර ගැනීමට ඉඩ කඩ සැලසෙන්නේ නැහැ. චරිත අසලංක ක්‍රීඩකයා ජාත්‍යන්තර අත්දැකීම් බහුල ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නැගී යන පිතිකරුවා. පසුගිය 2020 ලෝක කුසලානයේදී තමත් හොඳ දක්ෂතා අතරට පැමිණි ක්‍රීඩකයෙක්. නැවතත් හංසමාන සිල්වා පස්වන පන්දු යොමු කිරීම සඳහා දිවෙනවා. ඉදිරි පසු ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව ඇත්තේ. දෙවන පන්දුවාරය අවසන් වීම සඳහා තවත් ලකුණු 10යි කිසිදු කඩුලක් නොදෙවී ට්‍රික්ස් කණ්ඩායම හංසමාන සිල්වා සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට අවසාන පන්දු යොමු කිරීම සඳහා දෙවන පන්දුවාරේ. මෙන්න දිවෙනවා. පිනිසුරුවරයා පසු කරමින් එවන පන්දුවට. එම අවස්ථාවේදී කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ. පන්දුව දිනනවා තර්ඩ් මෑන් කලාපෙන් ලකුණු 4ක් එම අවස්ථාවේදී චරිත් අසලංකට. තවත් හොඳ පහරක් මේ අවස්ථාවේදී තාක්ෂණයෙන් පිරිපුන් පහරක්. ඒ අවසරයෙන් ලකුණු 4ක් ලබා ගන්නවා චරිත් අසලංක. සමගම දෙවන පන්දුවාරයේ නිම අවසන් ඉටුහන්නනවා ලකුණු 14යි ට්‍රික්ස් කණ්ඩායම කිසිදු කඩුල්ලක් නොදවේ. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංගු ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සමා දිනවන හෙටක්
towards a new dimension in innovation. People's Bank, celebrating 60 years of empowering the nation. තමිදු ප්‍රදීප්ත නැවතත් සූදානම් තුන්වන පන්දු වරයම ක්‍රීම සඳහා එම අවස්ථාවේදී පහරක් කළ කරනවා ඩීප් මිඩ් විකට් කලාපයට පන්දු ඇදියන්නේ ලකුණු 4ක් නැවතත් එම ලකුණු 4 විශාර ෆර්නෑන්ඩෝටයි අවසරයෙන් විශාර ප්‍රනාන්දුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 5ක් දක්වා ඉහළ යනවා. පිට හතරේ පහරවල් දෙකක් අවසාන පන්දුවට ඒ වගේමයි තුන්වන පන්දුවාරයේ පළමු පන්දුවට විශාර ෆර්නෑන්ඩෝ නැවත පුනරූපණ දර්ශන සමගින් එම අවස්ථාවේදී හොඳ පන්දුවක් නමුත් විශාර ෆර්නෑන්ඩෝ මනාව කල්යල් මනමින් එම පහර එල්ල කරන්නේ යනවා හතරේ පහරවල් දෙකක් පිට එල්ල කරනවා ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් තමිදු ප්‍රදීප්ත පන්දුවාරයේ එක් පන්දුවක් යව අවසන් මේ වන විට දකුණ අතින් වේග පන්දු යවන ක්‍රීඩකයා ධනංජය ලක්ෂාන් මේ අවස්ථාවේදී නායකයා පන්දු යවන සමිඳු ප්‍රදීප්ත අසලට පැමිණ යම්කිසි උපදෙසක් ලබා දෙන ආකාරයක් පෙන්눔 කරනවා. දෙවන පන්දු යොමු කිරීම සඳහා තමිඳු ප්‍රදීප්ත විනිසුරුවරය අපස්සු කරමින් එම අවස්ථාවේදී පහරක් එල්ල කරනවා ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. පොයින්ට් කලාපයට පන්දු ඇදියන්නේ විශාර ෆර්නෑන්ඩෝ ලකුණු 5යි ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව. අනෙකාන්තයේ චරිත් අසලංක ඔහු පන්දු 8කට පමණක් මුහුණ දී ලකුණු 13ක් ලබාගෙන සිටිනවා. පුනරෝපණ දර්ශන එම අවස්ථාවේදී ස්ක්වැඩ්‍රයි පහරක් එල්ල කරන්නේ නමුත් නැවතත් පන්දු යවන්න. ඉදිරිපාදයට පැන ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. එම ලකුණ විශාර ප්‍රනාන්දුට. එහිදී පහරක් සඳහායි සූදානම් වුණේ නමුත් ආරක්ෂාකාරී පහරක් එල්ල කළ එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා විශාර ෆර්නෑන්ඩෝ විසින්. නැවතත් චරිත් අසලංක ස්ට්‍රයික් අන්තයේ ඔහුගේ ලකුණු 13ක් ලබාගෙන දෙවන පන්දු වාරයේ හතරවන පන්දු යැවීම සඳහා තමිදු ප්‍රදීප්ත තමවන්න තුන්වන පන්දු වාරයේ හතරවන පන්දු යැවීම සඳහා නැවතත් තමිදු ප්‍රදීප්ත විනිසුරු පසු කරමින් චරිත් අසලංකට එම අවස්ථාවේදී තමත් ආසන්නයි දැවී යාමකට පිටාග්‍රය අසලින් පන්දු ඇදී යන්නේ කඩුරු රකින්න ක්‍රීඩකයා වෙත චරිත් අසලංක වේගය අඩාල කළ එවන ලද පන්දුවක් තමත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී තමිදු ප්‍රදීප්ත දෙතින් විශේෂයෙන්ම අත්දැකීම් බහුල ක්‍රීඩකයෙකුට පන්දු යැවීමේදී මෙවැනි පන්දු වෙනස් කරමින් වේගය අඩාල කරමින් එවන පන්දු වලින් විශේෂයෙන්ම මනුල පළමු කර ගැනීමට හැකි වෙනවා යයි මම විශ්වාස කරනවා. විශේෂයෙන්ම මනුල පළමු පන්දුවෙන් ලකුණු 4ක් ලබාගත විශාර ෆර්නෑන්ඩෝ විසින් එම පීඩනය නමුත් නැවතත් පිටිකරුවන් වෙත හරවා යාවීමට ඔහු සමත් වුණා. මෙම අවස්ථාවේදී ශාල පහරක් එම අවස්ථාවේදී චරිත් අසලංක විසින් ලකුණු 6ක් ලෙස සංඥා කරනවා පිටියේ විනිසුරුවරයා. එම අවස්ථාවේදී මිඩ් විකට් කලාපය හරහා පන්දු ඇදියන්නේ චරිත් අසලංක තම ඉනිමේ පළමු 6 පහර වාර්තා කරනවා නැවතත් පුනරූපණ දර්ශන සමගින්. එෙහිදී මනාව ස්ථානගත කරමින් පන්දුවට පහර එල්ල කරන්නේ කල්යල් මනමින් එල්ල කළ පහරක් මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ යනවා ලකුණු 25ක් ලෙසට. නවතත් පන්දු යවන්නා වෙත පීඩනය එල්ල කරන ආකාරය දකින්න පුළුවන් චරිත් අසලංක අවස්ථාවේදී චරිත් අසලංකගෙන් තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා මේ පන්දු වාරයේ නැවතත් පුනරූපණ දර්ශන සමගින් ගාල ක්‍රිකට් සමාජය ක්‍රීඩාගාරය වෙතට මෙල්ල කර යෝධ 6 පහරක් අවස්ථාවේදී චරිත් අසලංකගේ පිටෙන් එයයි ජාත්‍යන්තර අත්දැකීම් බහුල පිටිකරුවෙක්ගෙන් විය යුත්තේ තමිදු ප්‍රදීප්ත සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට අවසාන පන්දු යොමු කිරීමට ඔහුගේ දෙවන පන්දු වාරයේ වෙන්න දිවෙනවා. එම අවස්ථාවේදී වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා පිටියේ විනිසුරුවරයා විසින්
එයත් වේගය අඩාල කරලා යන පන්දුවක්. නමුත් සාර්ථක නැ පන්දුව යවන්න. කෙසේ වෙතත් වයිඩ් පන්දුවක් ලෙස සංඥා කරනවා. චරිත් අසලංක පහරක් එල්ල කිරීමට උත්සාහ කළා නමුත් පිටේ පන්දුව ගැටෙන්නේ නැහැ. කෙසේ වෙතත් අමතර ලකුණක් එක්කනවා ට්‍රික්ස් කණ්ඩායම ඉනිමට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. ඉතාමත් හොඳ දල ලකුණු ලබා ගැනීමේ වේගයක් සනිටුහන් වෙයි තිබෙනවා ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් මේ අවස්ථාවේදී. නැවතත් හමිදු ප්‍රදීප්ත. මේ අවස්ථාවේදී හොඳ පන්දුවක් පිටින්නට මදක් පිටතින් පන්දුව පතිත වන්නේ අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි කිසිදු කඩුලක් නැදවේ තුන්වන පන්දුව ආරෙනීමව දකිනවා ට්‍රික්ස් කණ්ඩායම ඉනිමේ. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා පියු ටීවී සහ පියු ටීවී Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. හංසමානත් සිල්වා නැවතත් කැඳවා තිබෙනවා හතරවන පන්දුව යොමු කිරීම සඳහා. දකුණත් ඒක පන්දුව යවන්න. විශාල ප්‍රනාන්දු සහ චරිත් අසලංක ප්‍රතිකරණ යුගලය. ඔහුගේ පළමු පන්දුව ආරයේදී ලකුණු 8ක් ලබා ගන්නවා ට්‍රික්ස් කණ්ඩායමේ පිටිකරුවන් විසින්. කෙසේ වෙතත් අවසාන පන්දුව ආරයේදී නැවතත් තරඟයට අවතීර්ණ වීමට සමත් වෙනවා ට්‍රික්ස් කණ්ඩායම චරිත් අසලංකගේ පිටෙන් 6 පහරක් එල්ලවීමත් සමග. කෙසේ වෙතත් හංසමාන සිල්වා සූදානම් ක්‍රීඩාගාර අන්තයේ සිට විශාර ෆර්නැන්ඩෝයි ස්ට්‍රයික් අන්තයේ රැඳී සිටින්නේ. මෙන්න දිවෙනවා පන්දුව යොමු කිරීම සඳහා වෙනිසුරුවරයා පසු කරමින් යන පන්දුව. එම අවස්ථාවේදී නැවතත් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා ලොං ඔන් කලාපයේ වෙත. කෙසේ වෙතත් රැකගෙන පන්දුව යොමු කරන විට හතරේ සීමාවසලදී ලකුණු දෙකක් සඳහා පැතිමාරු කරගන්නවා පිටිකරුවන් දෙදෙනා විසින්. මිඩෝන් කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයාගේ හිසට ඉහළින්ම පහර එල්ල වෙනවා. පුනරූපණ දර්ශන දිවගොස් පන්දුව රැගෙන බාර කරද්දී පහසුවෙන්ම ලකුණු දෙකක් සඳහා පිටිකරුවන් යුගලයේ පැතිමාරු කරගෙන අවසන්. කෙසේ වෙතත් අපට දකින්න පුළුවන් තන පිල්ලේ පන්දුව ගැටුණාට පසුව එතරම් වේගෙන් පන්දුව හතරේ සීමාව වෙත ඇදී යන්නේ නැහැ මනුල. නැවතත් හංසමාන සිල්වා සූදානම් ක්‍රීඩාගාරාන්තයේ අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා මේ අවස්ථාවේදී. නමුත් හානියක් නැහැ වෙනසුරුවරයා නිහඬයි. යනවා 4 වන පන්දුව ආරයේ දෙවන පන්දුවත් අවසන් වෙනවා. එක් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා පිටිකරුවන් යුගලයේ විසින්. නැවතත් පුනරූපණ දර්ශන. ඊටමත් හොඳ පන්දුවක් එම අවස්ථාවේදී ආවරණයේ වදින්නේ පන්දුව හංස් විශාර ෆර්නැන්ඩෝගේ. කෙසේ වෙතත් හානියක් නැහැ එම පන්දුවෙන්. හොඳ දෝලනයක් සහිතව පන්දුව එල්ල කර බව පෙන්눔 කරනවා. තමත් හොඳ පන්දුවක් අවස්ථාවේදී හංසමානද සිල්වාගේ. තුන්වන පන්දුව හතරවන පන්දුව ආරේ හංසමාන සිල්වා. චරිත් අසලංකේම අවස්ථාවේදී ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා නමුත් පිටේ පන්දුව ගැටෙන්නේ නැහැ. කඩළු රකින්න ක්‍රීඩකයා වෙතට පන්දුව දියන්නේ. හොඳ පන්දුවක් අවස්ථාවේදී හංසමානද සිල්වාගේ. කෙසේ වෙතත් මෙම පන්දුව ආරේ පළමු පන්දු 3 තුලදී තවමත් ලබාගෙන තිබෙන්නේ ලකුණු 3ක් පමණයි ට්‍රික්ස් කණ්ඩායමේ පිටිකරුවන් විසින්. චරිත් අසලංක ලකුණු 19ක් ලබාගෙන මේ වනේට පිටිකරණ අන්තයේ රැඳී සිටිනවා. හංසමාන සිල්වා සූදානම් 4 වන පන්දුව යොමු කිරීම සඳහා. එම අවස්ථාවේදී පුල් කිරීමක් පන්දුව ඇදියන්නේ සිලිමිඩෝන් කලාපයට. නමුත් රැක ගැනීමට අවස්ථාවක් නැහැ උඩ පන්දුවක් ලෙසින්. පන්දුව ඇදියන්නේ ඒ අවසරයෙන් 1 ලකුණක් සඳහා පමණයි ඉඩකඩ විවර වන්නේ. එම ලකුණ චරිත් අසලංකට ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව මේ වන විට පන්දු 14කට පමණක් මුහුණ දී ලකුණු 20ක් ලබාගෙන සිටිනවා. පුනරූපණ දර්ශන. එම අවස්ථාවේදී පන්දුවට පුල් පහරක් එල්ල කරේ නමුත් පන්දුව පිත්තේ හරි හැටි දවටුනේ නැහැ. කෙසේ වෙතත් පන්දුව ඇදී යනවා සිලිමිඩෝන් ක්‍රීඩකයා වෙත. නමුත් ඔහුට රැක ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ උඩ පන්දුවක් ලෙසින් ලකුණු 30යි ට්‍රික්ස් කණ්ඩායම කිසිදු කඩුලක් නැදවි. ඊටමත් හොඳ පන්දුවාරයක් හංසමාන සිල්වාගේ දෙවන පන්දුවාරය. නැවතත් පස්වන පන්දුව යොමු කිරීම සඳහා එම අවස්ථාවේදී බවුන්ස් පන්දුවක් යොමු කරන්නේ පුල් කිරීමක් කරනවා. 1 ලකුණක් සඳහා වේගයෙන් ප්‍රතිමාරු කරගන්නවා. දෙවන ලකුණ ලබා ගැනීමත් සඳහාත් උත්සුක වෙනවා. නමුත් ලකුණ ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ.
පුනරූපන දර්ශනයේ අවස්ථාවේදී පුල් කිරීමක් නමුත් සාර්ථක වන්නේ නැහැ. දෙවන අවස්ථාවේදී පිටිකරුවන් පන්දු යවන්නයි තමත් හොඳින් පන්දුව දෝලනය කරමින් තමත් හොඳ සම්බන්ධතාවයක් මේ අවස්ථාවේදී චරිත් අසලංක සහ විශාර ප්‍රනාන්දු අතර. හතරවන පන්දුවාරයේ අවසාන පන්දු යොමු කිරීම සඳහා සූදානම් හංසමාන සිල්වා චරිත් අසලංක ලකුණු 20ක් ලබාගෙන නොදවේ කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකයා පන්දුවට පහර දෙන්නේ. ක්‍රීඩාගාරාන්තයේ සිට හංසමාන සිල්වා වෙන්න පන්දුව. එවර නැවතත් බවුන්ස් පන්දුවක් යොමු කරන්නේ මෙම අවස්ථාවේදී පුල් කිරීමක් කරනවා. ලකුණු 4ක් ලෙසින් පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත. හතරවන පන්දුවාරයේ අවසන් පන්දුවට යනවා ලකුණු 4ක් චරිත් අසලංකගේ පිට ක්‍රියාත්මකයි. යනවා හතරවන පන්දුවාරයේ නිමාවත සම්පූර්ණ වන විට ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 35ක් කිසිදු ක්‍රීඩකයෙකු නොදෙවි. එම හතරේ පහර චරිත් අසලංකට. Venora, solution providers for an energized world. කෙසේ වෙතත් පළමු පන්දුවාරයේදී ලකුණු 6ක් පමණ ලබා ගන්න ට්‍රික්ස් ක්‍රීඩකයන් නමුත් අවසාන පන්දුවාර 3ේදී ලකුණු 29ක් ලබා ගන්නවා වුන් Hartleys කණ්ඩායමේ පන්දු යවන්නට එරෙහිව නැවතත් තමිදු ප්‍රදීප්ත සූදානම් පන්දු යවීම සඳහා තමාගේ තුන්වන පන්දුවාරය ඔහු ක්‍රියාත්මක කරන්නේ. තරගයේ පස්වන පන්දුවාරය ගාලුකොට පවරාන්තයේ සිටම අවස්ථාවේදී ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. පන්දු ඇදී යනවා 4 සීමාව වෙත ලකුණු 4ක්. හතරේ පහර විශාර ප්‍රනාන්දුට. ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 14ක් දක්වා ඉහළ යනවා. අවස්ථාවේදී හොඳ පහරක් විශාර ප්‍රනාන්දුගෙන් සාක්ෂණයෙන් පිරිපුන් පහරක් ලෙස හැඳින්විය හැකි. එයයි ආරම්භක පිටකරුවෙකු වශයෙන් සිදු කළ යුත්තේ කණ්ඩායමට අවශ්‍ය මොහොතේදී අවශ්‍ය ලකුණු ඉක්මනින් රැස් කර දීම. ලොං ඔෆ් කලාපෙන් පන්දුව ඇදී යන්නේ කිසිදු හැකියාවක් නැහැම අවස්ථාවේදී පන්දුව රැක ගැනීමට. කෙසේ වෙතත් තමුදු ප්‍රදීප්තගේ තුන්වන පන්දුවාරයේ පළමු පන්දුවම 4 පහරක් බවට පරිවර්තනය කර ගන්නවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 39යි. ලකුණු 9.4ක ලකුණු ලබා ගැනීමේ දාල වේගයක් පවත්වා ගන්නවා මේ අවස්ථාවේදී ට්‍රික්ස් කණ්ඩායමේ පිටිකරුව යුගලය විසින්. නැවතත් එම 4 පහරේ පුනරූපන දර්ශන. ඉතාමත් හොඳ පහරක් කල්යල් මනමින් එල්ල කර පහරක් විශාර ෆර්නෑන්ඩෝගේ පිට ක්‍රියාත්මකයි. තමිදු ප්‍රදීප්ත සූදානම් නැවතත් ගාලුකොට පවුරාන්තයේ සිට. එම අවස්ථාවේදී වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා පිටියේ විනිසුරුවරයා විසින්. එක් අමතර ලකුණක් එක්වනවා ට්‍රික්ස් කණ්ඩායමේ ඉනිමට. වේගය අඩාල කළ එල්ල කර පන්දුවක්. නමුත් තමිදු ප්‍රදීප්තේ අවස්ථාවේදී අසාර්ථකයි. වයිට් පන්දුවක් ලෙස සටහන් කරනවා විනිසුරු. අනුව තමත් හොඳ දර ලකුණු ලබා ගැනීමේ වේගයක් ට්‍රික්ස් කණ්ඩායමේ මේ වන විට 9.6ක වේගයක්. විශාර ෆර්නෑන්ඩෝ සූදානම් නැවතත් පන්දුවට පහර දීම සඳහා. එම අවස්ථාවේදී දිරිපාදයට පැන පහරක් එල්ල කරන්නේ පන්දුව දිනනවා ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපෙන් 4 සීමාව වෙත තවත් ලකුණු 4ක් මේ පන්දුවාරයේ එල්ල කර දෙවන 4 පහර විශාර ෆර්නෑන්ඩෝටයි නැවතත් එම 4 පහර පුනරූප දර්ශන. තමත් හොඳ පහරක්. තාක්ෂණයෙන් පිරිපුන් පහරක්. සමගින්ම ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 44ක් කිසිදු ක්‍රීඩකයෙක් නොදවේ. දර ලකුණු ලබා ගැනීමේ වේගය 10.2ක්. නැවතත් තමිදු ප්‍රදීප්ත 4 පහරවල් දෙකක් එල්ල කළ පසු මේ පන්දුවාරයේ එවර ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. ලකුණක් ලබා ගැනීමට උත්සාහ කළා නමුත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. තමිදු ප්‍රදීප්ත පන්දුව යවන්න පන්දුව වෙත දිව ගොස් යොමු කරනවා නැවතත් කඩුළු රකින්නා වෙතට. කෙසේ වෙතත් දල ලකුණු ලබා ගැනීමේ වේගය ලකුණු 10කට ආසන්නව පවත්වා ගැනීමට මෙම ක්‍රීඩකයන් දෙදෙනා සෑම විටම උත්සාහ දරන ආකාරය අපට දකින්න පුළුවන්. පන්දුවර 4 පන්දු 3ක් අවසානයේ මේ වෙන විට ලකුණු 44ක් ලබාගෙන ට්‍රික්ස් කණ්ඩායම නැවතත් තමිදු ප්‍රදීප්ත සූදානම් පන්දු යවීම සඳහා.
එම අවස්ථාවේදී පිටින්නට පිටතින් පතිත වන පන්දුවට පහරක් එල්ල කරනවා රැක ගැනීමට අවස්ථාවක් නැහැ. ඒ අවසරයෙන් ලකුණු දෙකක් සඳහා පිටිකරණ යුගල පැතිමාරු වෙනවා. නැවතත් එවර දුර්වල පන්දු රැකීමක් තුන්වන ලකුණ සඳහා දිවෙනවා පිටිකරුවන් යුගලය. ලකුණු 2 ලකුණු 3 බවට පරිවර්තනය කරගත අවස්ථාවේදී පිටිකරුවන් යුගලය ඉතාමත් හොඳ සංනිවේදනයක්. එම අවස්ථාවේදී ඉහළින් පන්දුව දී යන ඩීප් කවර් කලාපයේ වෙතට නමුත් ඩීප් කවර්ගෙන් වෙන අසපසු වීම වලින් උපරිම ඵල නෙලා ගන්න ආකාරයක් පෙන්눔 කරනවා චරිත් අසලංක සහ විශාර ප්‍රනාන්දු. මෙන්න පුනරූපන දර්ශන පිටින්නට පිටතින් බවුන්ස් පන්දුවක් ලෙස පන්දු යමු වන්නේ. පන්දු රකින්න උත්සාහ කළා පන්දුව රැක ගැනීමට අවස්ථාවක් නැහැ නමුත් පන්දුව රැක ගැනීම සඳහා රැකගත්තා නම් එය අති විශිෂ්ට උඩ පන්දුවක් වෙන නොඅනුමානයි. තමිදු ප්‍රදීප්ත තරමක් ප්‍රහාරයකට ලක්වන බව පෙන්눔 කරනවා මේ අවස්ථාවේදී. පසුගිය පන්දුවාරයේ වගේම නැවතත් එම අවස්ථාවේදී පහරක් එල්ල කිරීමට උත්සාහ කරනවා චෛත් අසලංක නමුත් සාර්ථක වන්නේ නැහැ වර. දෙක අඩාල කර එල්ල කළ පන්දුවක්. අපි දුටුවා තමිදු ප්‍රදීප්ත පන්දුවාර කිහිපෙදීම වේගය අඩාල කරමින් පන්දු යොමු කරන ආකාරය චරිත් අසලංගට කෙසේ වෙතත් කඩළු රකින්නා වෙතට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීම සඳහා හැකියාවක් නැහැ. චරිත් අසලංකගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 24යි පන්දු 16කදී මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 47යි. තමිදු ප්‍රදීප්ත නැවතත් එම අවස්ථාවේදී ඩීප් ඉන්ටිග්‍රේට් කලාපය හරහා ස්ථානගත කරනවා ලකුණු 6ක් චරිත් අසලංකටයි. එම 6 පහරත් ඉතාමත්මගෙන් චරිත් අසලංකගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 30 දක්වා ඉහළ යනවා. ඉතා වේගයෙන් ලකුණු රැස් කරන ආකාරයක් පෙන්눔 කරනවා චරිත් අසලංක සහ විශාර ප්‍රනාන්දු. පුනරූපන දර්ශන ඉතාමත් විශිෂ්ට පහරක් එම අවස්ථාවේදී ඉතාමත් හොඳ ස්ථානගත කිරීමක් කල්යාල් මානමින් එල්ල කළ පහරක් චරිත් අසලංක. ප්‍රහාරාත්මක වේගය මේ වන විට දල ලකුණු ලබා ගැනීමේ වේගය 10.6 කරඳවා ගනිමින් පස්වන පන්දුවාරයේ නිමයි ලකුණු 53යි කඩළු කිසිදු කඩුල්ලක් නැදෙවි. සඳුන් මෙන්ඩිස් කැඳවා තිබෙනවා පන්දයම සඳහා 6 වන පන්දුවාරයේ පාවර් ප්ලේ පන්දුවාර 6 අවසාන පන්දුවාරය. නැවතත් චරිත් අසලංක එල්ල කළ 6 පහරේ පුනරූපන දර්ශන. දෙවන්ත 6 පහරක් එම අවස්ථාවේදී සඳුන් මෙන්ඩිස් සූදානම් පන්දයම සඳහා විශාර ෆර්නැන්ඩෝ සූදානම් පිටිකරණාන්තයේ සිට පන්දුවට පහර දීම සඳහා සඳුන් මෙන්ඩිස් දකුණත් පිට දඟ පන්දු යවන ක්‍රීඩකයා. එම අවස්ථාවේදී පසුපාදයට පැමිණ පුල් කිරීමක් කරනවා පන්දුව ඇදී යනවා ලොං ඔන් කලාපයට එක් ලකුණක් පමණ ලබා ගන්න අවසරයෙන් විශේෂයෙන් මනුල සඳහන් කළ යුතු තමිදු ප්‍රදීප්ත ඉතමත් විශාල ප්‍රහාරයක ලකුණක් තමාගේ පළමු පන්දුවාර 3 ඇතුළත ලකුණු 36ක් ලබා දුන්නා ප්‍රතිවාදී කණ්ඩායමට. ආරම්භක පන්දු යවන්නෙක් ලෙස තමිදු ප්‍රදීප්ත පැමිණියේ. නමුත් ඔහුගෙන් ඉටුවිය යුතු කාර්යභාරය හරියට ඉටු වූවාද යන්න සැකයක් තියෙනවා මේ අවස්ථාවේදී. සඳුන් මෙන්ඩිස් සූදානම් නැවතත් පන්දු යැම සඳහා ක්‍රීඩාගාරාන්තයේ සිට දකුණතින් පිටදග පන්දු යවන ක්‍රීඩකයා චරිත් අසලංක නායකයා සූදානම් පිටිකරණාන්තයේ සිට පන්දුවට පහර දීම සඳහා ලකුණු 30ක් රැස් කරගෙන එම අවස්ථාවේදී පසුපාදයට ගොස් කට් පහරක් එල්ල කරන එක් ලකුණක්. එම ලකුණ චරිත් අසලංකට ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 31ක් පන්දු 18ක් තුලදී ඊටමත් වේගයෙන් ලකුණු රැස් කරන ආකාරයක් පෙන්눔 කරන මේ අවස්ථාවේදී ට්‍රික්ස් කණ්ඩායම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන චනුත් තරගාවලියේ නිල සජීව විකාශය රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම විසින් දරනවා. විශේෂයෙන් මෙම තරගාවලිය සජීවීව විකාශනය වෙනවා POTV නාලිකාංක 20 හරහා මේ අවස්ථාවේදී දැඩි ඉල්ලීමක් පන්දු යවන්නා සඳුන් මෙන්ඩිස්ගෙන් නමුත් විනිසුරුවරයා එය දැවියාමක් ලෙස සටහන් කරන්නේ නැහැ. තාමත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී පාවරණයේ වැඩි ගිය ලකුණක් ලෙස සටහන් කරනවා මේ අවස්ථාවේදී. ඉල්ලීමක් කරනවා නමුත් විනිසුරුවරයා නිහඬයි. POTV නාලිකාංක 20 හරහා ඉවෙන්ට් TV හරහා ඔබට තරගය සජීවීව නැරඹීමට හැකි. ඒ වගේමයි
Richmond Live Facebook පිටුව හරහා වගේමයි Richmond Live YouTube නාලිකා හරහාත් ඔබට මෙම තරගය සජීවීව නැරඹීමට අවස්ථාව හිමි වෙනවා. එම අවස්ථාවේදී විශාල ෆර්නෑන්ඩෝ පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් සිලිමිඩෝෆ් ක්‍රීඩකයා වෙතට පන්දුව දියන්නේ එක් ලකුණක් සඳහා ඉක්මනින් පැතිමාරු වෙනවා. තමත් වේගයෙන් කඩුව අතර දිව්‍යාම පෙන්눔 කරන මේ අවස්ථාවේ චරිත අසලංක සහ සිත් විශාල ප්‍රනාන්දු තමත් හොඳ සංනිවේදනයක් පිටිකරුවන් යුගලයේ අතර ලකුණු 5ක් ලබා ගැනීම පන්දුවාරයේ පළමු පන්දු 5 තුලදී සඳුන් මෙන්ඩිස් යවූ කෙසේ වෙතත් හොඳ පන්දුවාරයක්. දඟ පන්දු යන්නන්ට උචිත ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය අවසාන පන්දුව 6 වන පන්දුවාරයේ අවස්ථාවේදී පසුපාදයට පැමිණ සඳුන් මෙන්ඩිස් පන්දු යවන්නා ගොස් පන්දුව රැකගනිදී එක් ලකුණක් පමණයි. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 59 කිසිදු කඩුල්ලක් නැද වේ ට්‍රික්ස් කණ්ඩායම පන්දුවාර 6ක් අවසානයේදී. පැතුම් සුළඟේ මුළු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. මේ අවස්ථාවේදී විස්තර විචාරය වෙනසක් ඉංග්‍රීසි මාධ්‍යයෙන් විස්තර විචාරය කිරීම සඳහා තිසත්කාරී වසම් සහ අනුක් සිරිවර්ධන. Yes, good morning Malala, good morning everyone here at the Gold International Cricket Stadium. To all the viewers watching through the Richmond Live feed on the POTV channel number 20, Event TV, and YouTube and Facebook channels, good morning to all of you. The first match of the day, Hartleys versus the Triggs. The Triggs now 59 for none after 6.1 overs. A very good eventful power play for the Triggs. Charit Asalanka and Vishara Fernando getting in the action. I have Anuk Sirivardhana with me. Good morning, Anuk. Good morning, Tisat, as we see the replay of the last delivery. And this time the Triggs are showing more dominance in this game. Power play getting nearly 50 runs. And in the 7th over, getting 60. And the run rate being 9.5 for the Triggs. Sharon Abhishek bowling from the goal 410. You can see the live feed through our YouTube channel. Tries the reverse sweep. Appeal for court behind, but the umpire says no. The keeper picking up the ball himself. That is quite an unorthodox type of a shot, but the batsman misses the shot and the wicket is denied. The keeper thought the ball was hit on the boot and then popped up in the air, so he made a big appeal to the umpire, but the umpire was unmoved. Straight to cover. So see the replay of the shot, and straight to the man. He's bowling very well, Sharon Abhishek here. The run rate nearly 10 when the power play ended. Now he's just conceded 1 run of his first 5 bowls of his first over. So very, very well done from Sharon Abhishek, the young off spinner. This time a lofted cut shot straight to the man at the boundary, and 1 run can be conceded, and that's the end of the over. සූටික්කායක මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න.
Sandun Mendes continues from the goal city end. The last over has been really productive for the Hartleys. Sharon. So Sharon Abhishek brought the run rate back down. It was a very tight over, just 2 runs conceded off that over. So the Triggs still not under very much of a pressure until Charita Salanka and Vishara Fernando are at the crease. They are very good strikers off the ball, and some big field changes here for Sandun Mendes. Only a few people inside the circle. Here's Sandun Mendes again. That was, I believe, a missed chance, but a direct hit. The umpire denies the wicket. With the replay here, that shot went straight to Sandun Mendes, but I think there was a missed chance here from Sandun. No, I reckon he hit it into the ground and then popped up into the air. So no drop catch there, as I saw it. But the umpire says not out anyway. So it's been an excellent pitch here at the Galle International Cricket Stadium. You saw some low scores, some good bowling from the Samuels and the Triggs and the Hartleys as well, keeping one match, keeping the other team down below 100 in the first match yesterday. So a very good job done by the ground staff here at the Galle International Cricket Stadium. It's been a cracking tournament so far. The third day now continuing. The Hartleys versus the Triggs. The Samuels have been excellent. They've been just so good. Again, a lofted shot, some sort of a cut shot, and straight to the boundary, 1 bounce and over the fence, and that's another 4 for Charita Salanka and the Triggs. So Charita Salanka continues on his merry way, short and wide, and over the top. He goes right in the gap. You know how much of a good player that Charita Salanka is. But Vishara Fernando has been impressive as well, just shimmying to the offside when he hits to the fast bowlers. Again over the top and again in the gap, and that runs away for 4 as well. Runs away through the covers for 4. Brilliant shot by Charita Salanka. Same shot, same result from Charita Salanka here. Sandun Mendes just went a little too full and smacked away by Charita Salanka. Very good shot from him. And the Hartleys must minimize or get some wickets here from Sandun Mendes, because the Triggs are going very, very fast at this pace. Nearly 9 per over now. So the first game was a pretty high scoring game, you could say. 178 made by the Samuels. Bhanuka Manohara got 80 odd runs. And then we haven't seen like a huge total close to that, getting close to the 180s. So maybe in this game, with Charita Salanka still at the crease, and if Vishara Fernando gets going, they can get going. So the 8 over is done, it's 70 for none. Again, we are now Sharon coming in from the 410. This time again, drives and another 4 from Vishara Fernando's bat this time. Wow, hasn't Vishara Fernando been really good? No risk there, all along the ground, and beautiful cricket shot. Just shimmies down the ground and smacks that away too. The covers, no chance for the fielder. So very good positive intent from the Triggs at the moment. And if they keep going like this, they may be able to get to that magic total of 200. Yes, this time Sharon in some pressure here. Again, goes this time lofted, and the same result. Another 4 for the Triggs and another 4 for Vishara. Inside out goes Vishara Fernando this time. An even better shot than the last one.
This time over the top of Kawa. Wow, isn't he in some kind of form? Yes, this time again. So 2 fours in this over. First 2 balls smacked away for 2 fours. Let's see what Vishara can do off the third over. This time a reverse, and will this go all the way for 4? And yes, it will. That's another boundary, another 4 from Vishara Fernando, and he's on strike here. Wow, that's smart thinking from Vishara Fernando. He saw that third man was square and saw that gap with the corner of the eye, and very smart shot. A kind of switch hit, a very fine switch hit, and that runs away for 4 as well. So 3 consecutive boundaries of Sharon Abhisek's second over. It was a very good first over, just 2 runs conceded, but now he's under a bit of pressure. This time straight to Sharon, but a quick singer, and this over has been very expensive. 13 runs already been given in this over, and Sharon is really under pressure. Here's the replay of the shot. Goes good fielding by Sharon, not letting that ball go through the boundary. Charit blocks the delivery, and a quick singer. Now Charit moves for 42 from 27. Really nice batting from him, and Vishar also 38 from 28 deliveries. Just tapped away into the offside from Charit Tasalanka. It's really been the first time that we've seen Charit Tasalanka being his explosive self in RCL2. He was excellent in the first season of the RCL, and reverse sweeps that one into the gap, and 4 more for Vishara Fernando. Isn't he an absolutely brilliant player? He's playing with the fielder at the moment, Dhananjay Lakshan. He has to change the field accordingly, but very, very good thinking from Vishara Fernando. That time square of the backward point fielder. So very good stuff. So the over's done. It's 88 for none. පෙලින් පෙලට බන්දා ජන පවුරු TNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Hansaman coming in from the city end, and the both batsmen are now on 42. Very explosive innings from Charita Salanka was shown, and in the last over Vishara Fernando has shown his colours to all of us. Here's Hansamana, and goes straight past the outside edge of Charita Salanka's bat. Charita Salanka and Vishara Fernando both on 42 right now. A good delivery from Hansamana de Silva, just past the outside edge. Now the last over went for 18 runs, which is pretty expensive. Last time, here's Hansamana again. This time 2 steps forward and over the infield, and another boundary for Charita Salanka, and he's exploding away from 4s and 6s right now. Yeah, that's just a very good shot down the wicket. No fielder on the cover boundary, and he takes full advantage of that. Runs away for 4. So not allowing the Hartleys bowlers to settle at the moment. The Hartleys haven't had a win yet in this year's Richmond Champions League, so they'll be searching for a win here. Another sort of hook shot straight to the man, and a quick single. Now Charita Salanka with that single moves up for 47 of 30 deliveries, and we will see some strategic bowling from the Hartleys here to at least try get a wicket or 2. If they don't break this partnership now, I think this partnership will probably get to 150, or if they don't break it now.
Dhananjay Lakshan moving cover onto the boundary, square leg on the boundary, long on the boundary as well. He has a third man on the boundary. Here comes Hansamana again. Again 2 steps into the wicket and straight to the man. Didn't get that perfectly, Vishara Fernando, but no fielders in the infield because of the positive intent that he showed. All fielders on the boundary on the leg side. So he's changed the mindset of the bowler and the captain of the Hartleys. So Dhananjay Lakshan is changing the field now to stop the bleeding of runs. This time a swing and a miss and wide given by the umpire. This has been brilliant from the Triggs, and Hartleys are now in a lot of trouble here. Especially Dhananjay Lakshan haven't came in to bowl yet, so maybe it's time for him to come and get some wickets. Otherwise the Triggs team would just keeps on bleeding runs and getting a good total. Here's Hansamana again. Again a misfield causes them to go for 2 runs. Charita Salanka now on 49, just 1 run needed for his 50. As a bit of a cloud cover comes over the Galle International Cricket Stadium. Becomes a bit easier for the players. Not very easy in the hot and humid conditions. Easy for us to say that they should play well, where here in the shade they're playing excellently. Again a quick single, and that's the 50 for the captain of the Triggs. Charita Salanka played beautifully, and that makes him go for 50 runs. And what an innings he has played today. Yes, a very good 50 from Charita Salanka. He's gotten back into form. We saw how explosive he could be in the previous T20 World Cup in the UAE. So now he's showing. Now he's showing his true colours. So that's 10 overs done. It's 98 for none. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PU TV සහ PU TV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Sharon Abhishek coming in, a full toss and punished away for 4 runs by Charita Salanka. That was too full from Sharon and just belted away for 4. Good work by the umpire as well to get out of the way. A full toss from Sharon Abhishek. Charita Salanka got down onto one knee and smacked that towards the square leg region. Yes, a knee height, and that's perfect full toss to smack to the boundary, and that with that the Triggs go past the 100-run mark without losing a wicket. Again goes for drive and coming back for the second here. Will they come? Yes, comfortably for 2 runs. Very good running. That's what you need in a T20, especially quick runs. Not letting the bowlers build up pressure on you. So very good running there from Charita Salanka and Vishara Fernando. Here comes Sharon again. This time a drive. Here comes for the second run here. That's a wide throw from the fielder. That was some poor fielding and a good running between the wickets from the Triggs. Yeah, again a little uppish from Charita Salanka, but no fielder there for so calculated risk. It's Dhananjay Lakshan. Dhananjay Lakshan is that sealing it off. Again, that was a drop catch from Sharon. This time that was the wicket that they needed, but Sharon just dropped it.
Yeah, not an easy chance for Sharon Abhishek. Hit very hard from Charita Salanka. Just got his hands. And yeah, just a little hard hands. And popped out of the hands straight away. So a missed opportunity for the Hartleys. They can't be producing these kind of things. But a hard chance there for Sharon Abhishek. They have to get these runs. And this time makes it a full toss. Will it be a catch? And yes, it will. That will be the wicket of Vishara Fernando. And good bowling by Sharon. And that's the big wicket they needed. No. Vishara, what have you done? He converted it into a full toss, but he hit it straight into the hands of that long-on fielder. So he'll be really disappointed. He was in the 40s. He could have gotten to a 50. But a very good innings from Vishara Fernando. He has to go for 43. The Triggs 107 for 1. Here's a look at the wicket again. Shimmy down the wicket. And he should have hit that a little harder. He could have hit it anywhere. He converted it into a full toss. But he hit it straight into the hands of long on. So the Triggs are 107 for 1 after 10.5. Venora, solution providers for an energized world. So the last wicket to go down was Vishara Fernando for 43. He played very well as well. So a bit of Charmika Karunaratne in him, playing for the national side. A lot of flair from Vishara Fernando. Sharon Abhishek continues, swept away. Didn't get that perfect, just be a single. We'll have a change in the commentary box. We'll have Sinhala commentary with Nidula Nimsara and Sadila Tisaraka. ට්‍රික්ස් කණ්ඩායම ලකුණු තත්ත්වය ලකුණු 108යි කඩලු 1යි පන්දුවට පහර දීමට සූදානම් චරිත අසලංක පන්දු යොමු කිරීමට සදුන් මෙන්ඩිස් කැදවා තිබෙනවා මෙවර ඉදිරියට පැමිණ පායින දෙසින්නා පන්දුව දිවෙනවා ලකුණු දෙකක් සඳහා ලකුණු පූර්ව ලකුණු දෙකකින් ඉහළ යනවා චරිත අසලංක නොදෙවි ක්‍රීඩා කරන ක්‍රීඩකයා ලකුණු 62ක් ලබාගෙන තිබෙනවා. ඔසදිල ක්‍රීඩාගාරන්තයේ සිට සදන් මෙන්ඩිස් සෝදානම් පන්දු යොමු කිරීමට ස්ට්‍රයික් අන්තයේ විවරයි චරිත අසලංක වෙතට යොමු කරනවා පන්දුව. ආරග පහරක් ස්වීප් පහරක් සමගින් පන්දු ඇදී යනවා ලෝ නොන් කලාපයට ඉක්මන් ලකුණු දෙකක් සඳහා ඉවර ප්‍රතිමාරුවක් කරගන්නවා. ඇරින් ලකුණු පූර්ව ලකුණු 112යි කඩලු 1යි. දල ලකුණු ලබා ගැනීමේ වේගය 9.9යි 12 වන පන්දුවාරයේ 3 වන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් සදුන් මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පසු කරමින් දිවෙනවා මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ගලි කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා ප්‍රතිමාරුවක් තාෂේ මසදල පවසේ යුතුයි ගාලි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ අවට ඉතාමත් සෞම්‍ය කාලගුණයක් අපිට දිස් වෙනවා උදේ වරුවේ ඉතාමත් සෞම්‍ය පැහැබර කාලගුණයක් අපිට දිස් වෙනවා Richmond Champions League තරගාවලියේ ඊයේ දින එමෙන්මයි පෙරේදා දිනේ දවස් දෙකෙහිදීම ගාල ක්‍රිකට් ක්‍රීඩාංගණය පැහැබර කාලගුණික තත්වයකින් ක්‍රිකට් ක්‍රීඩාවට උචිත කාලගුණයකින් තාෂේ මසදල පවසේ යුතුයි 11 වන පන්දුවාරයේදී ට්‍රික්ස් කණ්ඩායමේ එක් කඩුවලක් දැවී තිබෙනවා. නමුත් 5 වන පන්දුවාරයේ වුන් ලකුණු 18ක් ලබාගෙන තිබෙනවා. එයාරිම 9 වන පන්දුවාරයේත් ලකුණු 18ක් ලබාගෙන උපරිම ලකුණු සංඛ්‍යාවක් එම පන්දුවාර දෙකේදී ලබා ගන්නවා. ආරක්ෂාකාරී පහරක් නැවත
ෂෝට් ලෙග් කලාපයටයි පන්දු යොමු වන්නේ. ඉක්මන් ලකුණක් සඳහා ප්‍රතිභාවක් සිදු කර ගන්නවා. චාන් සුබසිංහ ආරච්චි නවක පිටිකරුවා ලකුණක් ලබා ගන්නවා. චරිත අසලංක ලකුණු 65යි පන්දු 41කදී ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන්. ට්‍රික්ස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 114යි. සූදානම් සදුන් මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීමට. අතවශ්‍යම සදල සදුන් මෙන්ඩිස් ගැන අපි සාකච්ඡා කළ යුතුයි. ජාත්‍යන්තර මට්ටමේ දඟපන්දු යවන්නෙක් විදිහට ඔහු කටයුතු කරනවා. නැවතත් පහරක් කුල් පහලක් සමගින් පන්දුව එවරත් දියනවා. හතරේ සීමාව දක්වා ලෝන් ඕන් කලාපය ඔස්සේ ඩීපෙක්ස් රකාව කලාප ඔස්සේ ලකුණු 4ක් ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන්. නායකත්වයේ ඉනිම මනරම් අයුරින් ක්‍රීඩා කරන චරිත අසලංක. අපට පුනරූපන දර්ශනය නිදුල පුල් කිරීම ඩීපෙක්ස් රකාව කලාපයේ රැඳී සිටින ක්‍රීඩකයාට පන්දුව ග්‍රහණය කර ගැනීමට නොහැකි වුණා. අතවශ්‍යම සදිල චරිත අසලංක සුපුරුදු ක්‍රීඩා විලාසයට අද තරගය යමු තිබෙනවා. අනිවාර්යෙන්ම පහරක් එල්ල කිරීමට සූදානම් වෙන නමුත් චරිත අසලංක පෙර තරගවලදී යම්කිසි අසාර්ථකත්වයක් දැක්ුවත් අද තරගයේදී ලකුණු 69ක් පන්දු 43කදී ලබාගෙන ට්‍රික්ස් කණ්ඩායම තුන්වන දවසේ පළමු තරගයේ විශාල Richmond Champions League තරගාවලියේ නිල විකාශය POTV නාලිකාංක 20 event TV ඔස්සේ ඔබට නැරඹීමට පුළුවන්. ඒ සඳහා පූර්ණ දායකත්වය SLT Mobitel ආයතනය දරන ලබනවා. පන්දුවර 12ක් අවසානයේ ලකුණු පූර්ව ලකුණු 118යි කඩලු 1යි. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා POTV සහ POTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT
ෂෙනොන් අභිෂේක් මෙවරත් ස්වීප් කිරීමක් එවරත් සදිලා අනාර්ගතකම් කළු හයේ පහරක් ඩීප් මිඩ් විකට් කලාපේ ඉන්නවර අත්වශ්‍යයෙන් ඉතාමත් දැකුම් කළු හයේ පහරක් ඒත් සමගින් පිට මෙම් පන්දු ආරයවර කළාද දෙවන හයේ පහරයි එසේ යොමු කරන්නේ නවක පිතිකරුවා ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් ආදිත්‍ය සිරිවර්ධන පිටියට පිවිසි ක්‍රීඩකයා චහන් සුබසිංහාරච්චි මීට සුළු මොහොතකට පෙර ඉතාමත් මනරම් හයේ පහර ෂරන් අභිෂේක් ගාලුකොටු පවරන්තයේ සිට මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් සිලිමිඩෝන් කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා පැතිමාරුවක් නැහැ ලකුණු තත්වය ලකුණු 133යි කඩලු 2යි සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න 14 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීමට සූදානම්. ආදිත්‍ය සිරිවර්ධන ප්‍රතිකරණයේ දෙන ක්‍රීඩකයා වමතින් පන්දු යවන ක්‍රීඩකයෙකු. පන්දුවට ආදිත්‍ය සිරිවර්ධන දකුණත් පිටිකරුවා ස්ට්‍රයික් අන්තයේ මේ අවස්ථාවේදී ක්‍රීඩා කරනවා. තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට වමතින් දග කවන ක්‍රීඩකයා මෙවර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර පෙන්වෙන්නේ නැහැ. සදර මේ අතරවාරයේ ලකුණු ලබා ගැනීමේ වේගය 10.1 ලෙස සටහන් වෙනවා. සූදානම් 14 වන පන්දුවාරයේ දෙවන පන්දුව ක්‍රියාත්මක කිරීමට තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට වමතින් දග කවන ක්‍රීඩකයා පසු පාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් සිලි පොයින්ට් කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා පැතිමාරුවක් නැහැ. පුනරූපන දර්ශනයේ නිදුල පසු පාදයට පැමිණ දර්ශනීය ආකාරයට සූදානම් තරණ මෙන්ඩිස් සිය තුන්වන පන්දුව ක්‍රියාත්මක කිරීමට ක්‍රීඩාගාරාන්තයේ සිට තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට ඕද විකට් ආකාරයෙන් ওই පන්දු යොමු කරන්නේ. තමත් හොඳ පහරක් එවර ෆුල් ටොස් පන්දුව ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට ලකුණක් සඳහා පැතිමාරුවක් ලකුණු තත්ත්වය ලකුණු 134යි ට්‍රික්ස් කණ්ඩායම. අවශ්‍යම සද හොඳ ෆ්ලික් කිරීමක් එවර චරිත අසලංක දැවිගේ ක්‍රීඩකයා මීට සුළු මොහොතකට පෙර ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු 75යි පන්දු 44කදී තරණ මෙන්ඩිස් සූදානම් 14 වන පන්දුවාරයේ සිවන පන්දුව ක්‍රියාත්මක කිරීමට මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් සඳහා ඉක්මන් පැතිමාරුවක් සිල්මිඩෝන් කලාපයට පන්දු යමුනේ. ඒ අවසරයෙන් එක් ලකුණක් සඳහා පැතිමාරුවක් සිදු කරගන්නවා. අතවශ්‍යම හොඳ ආරක්ෂාකාරී පහරක් එවර පෙර තරගවලදී ලකුණු අතර රැඳී සිටි ක්‍රීඩකයා ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් ආදිත්‍ය සිරිවර්ධන සූදානම් පන්දුවට පහර දීමට. තරණ මෙන්ඩිස් වමතින් දග කවන ක්‍රීඩකයා ආදිත්‍ය සිරිවර්ධන ස්ට්‍රයික් අන්තයේ සිට ක්‍රීඩා කරනවා. තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කරනවා. මෙන්න පන්දු. නැවතත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් පන්දුව සිලිමිඩෝෆ් කලාපයට ඇදී යන්නේ ලකුණක් සඳහා ඉඩ හසර නැහැ. පුනරූපන දර්ශනය අවශ්‍යම තරණ මෙන්ඩිස්ගේ මෙම පන්දුවාරය ඉතාමත් සාර්ථක පන්දුවාරයක්. අනිවාර්යෙන්ම ඉදිරියට පැන පන්දුවට පහර දීමක්. ඒ අනුව ලොං ඔෆ් කලාපයට පන්දුව ඇදී යනවා ලකුණක් සඳහා පැතිමාරුවක්. ඒ අනුව 14 වන පන්දුවාරයේ නිමාව මෙලෙස සනිටුවන් වනවා ලකුණු තත්ත්වය ලකුණු 136යි කඩලු 2යි.
15 වන පන්දුවාරය යැවීමට Hartleys කණ්ඩායම වෙනුවෙන් කැදවා තිබෙනවා. අද දවසේදී Triggs කණ්ඩායමේ 5 වන පන්දුවාරයේදී සහ 9 වන පන්දුවාරයේදී උපරිම ලකුණු සටහනක් Triggs කණ්ඩායම එම පන්දුවාර දෙකෙහිදීම ලකුණු 18ක් එමෙන්මයි 11 වන පන්දුවාරයේදී සහ 13 වන පන්දුවාරයේදී Triggs හි කඩලු දෙකක් බෙදලා තිබෙනවා. සූදානම් සුගීත් නිම්නද ගාලු කොටපවරන්තයේ සිට ඉදිරියට පැමිණ ලකුණක් සඳහා පැතිමාරුවක් ලකුණු දෙකක් මෙවර එක්වම් පැතිමාරුවක් යනුව සුගීත් නිම්නාදගේ පළවන පන්දුවට ලකුණු දෙකක් ලබා ගැනීමට හැකි වුණා. පන්දුවට පහර දුන් ක්‍රීඩකයා ආදිත්‍ය සිරිවර්ධන ස්ට්‍රයික් අන්තයේ සිට ක්‍රීඩා කරනවා. සුගීත් නිම්නාද ගාලු කොටපවරන්තයේ සිට පන්දු යොමු කරන්නේ. වමතින් දග කවන ක්‍රීඩකයා ගාලු ක්‍රිකට් ක්‍රීඩාංගණය වම දග පන්දුවට උචිත තනතිල්ලක් මෙවර කඩු රකින්න අතට ඉතාමත් හොඳ ලෙන්ක් හලාපය ඔස්සේ මනරම් පන්දු යැවීමක්. 11 වන පන්දුවාරයේදී සහ 13 වන පන්දුවාරයේදී Triggs හි කඩලු දවාගෙන තිබෙනවා. අද දවසේදී සාර්ථක පන්දුවාර ලෙස 5 සහ 9 දැක්විය හැකි. පැඩල් ස්වීප් පහර කෙල්ල කරන්නේ ආදිත්‍ය සිරිවර්ධන. ඒ අවසරෙන් එක් ලකුණක් සඳහා ප්‍රතිමාර සිදු කරලාදී දැවි යනවා. සුගීත් නිම්නාදී තාමත් හොඳින් කඩුල්ලට පන්දු යොමු කරනවා. ඒ අවසරෙන් මෙවර Triggs කණ්ඩායමේ 3 වන කඩුල්ල දැවි යනවා. දුවද්දී දැවි යාමකට හසු වන ආදිත්‍ය සිරිවර්ධන දැවිගේ ක්‍රීඩකයා ලකුණු 138යි කඩුළු 3යි Triggs කණ්ඩායම. පුනරූපණ දර්ශනය ඔබට දිස්වනවා. අතවශ්‍යම සදිල පැඩල් ස්වීප් පහරක් කෙල්ල කරන්නේ ආදිත්‍ය සිරිවර්ධන. පැඩල් ස්වීප් පහර ලෙග් ගලි කලාපයට ඇද යන්නේ. ලෙග් ගලි කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයා සුගීත් නිම්නාදට යෙදූ පන්දුව කෙල්ලේ කඩුල්ලට සුගීත් නිම්නාදී තාමත් හොඳින් පන්දුව රැකගෙන කඩුල්ලට යොමු කරනවා. ඒ අවසරෙන් ආදිත්‍ය සිරිවර්ධන ලකුණු 4යි පන්දු 8කදී ප්‍රහාරක වේගය 50ක් ලෙස දිස්වනවා ඔහුගේ. Triggs කණ්ඩායම ලකුණු 138යි කඩුළු 3යි. Triggs කණ්ඩායම වෙනුවෙන් නවක පිතිකරුවා Triggs කණ්ඩායමේ උපනායක අම්ශිද සිල්වා පිතිකරණයට පැමිණියා. ඒ අනුව පිතිකරණාන්තයේ රැඳී සිටින ක්‍රීඩකයා චිහාන් සුබසිංහ අම්ශිද සිල්වා දකුණතින් පිතිකරණ ක්‍රීඩකයා අතවශ්‍යම මේ අවස්ථාවේදී අම්ශිද සිල්වා පෙර තරගයේදී ප්‍රවේගකාරී ඉනිමක් සමග ලකුණු 50ක් රැස් කර ක්‍රීඩකයා. එමෙන්ම අම්ශිද සිල්වා ගැන විශේෂයෙන් මතක් කරෝතින් වයස අවුරුදු 19න් පහළ චාන් සුබසිංහ අන්තයේ සිට වසරේ නැවතත් වේග පන්දියාවන් කිරීමක් සම්මාන දිනාගත් ක්‍රීඩකයා. මෙවර පන්දුවාරයේ සුගීත් නිම්නදගේ අති සාර්ථකයි. පළවන පන්දුවාරයේ ඔහුගේ සූදානම් ගාලු කොටපවරන්තයේ සිට 15 වන පන්දුවාරයේ 5 වන පන්දු යොමු කිරීමට සදිල ඕවර් එකට ආකාරව පන්දු යොමු කරන්නේ. පහරක් කෙල කරනවා. නමුත් කල්ලි අතර දිවෑමක් වාර්තා වන්නේ නැහැ. අත වශයෙන්ම Hartleys කණ්ඩායමේ පන්දු රකින්නන් මේ අවස්ථාවේදී 4 සීමාවට යාර කිහිපයක් ඉදිරියෙන් රඳවා සිටිනවා. ස්විප් ක්‍රීඩකෙක් රඳවා තිබෙනවා. මෙවර පුල් කිරීමක් ලකුණක් සඳහා පැතිමාරුවක්. ලකුණු දෙකක් ලබා ගන්නවා සුගීත් නිම්නදගේ අවසන් පන්දුවට. යනුව නිමාව දකිනවා 15 වන පන්දුවාරය Triggs කණ්ඩායම. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Triggs කණ්ඩායම ලකුණු 140යි කඩවතුනයි
පෙර කඩුල්ල දුවද්දී දැවී යාමකට හසු වූ ක්‍රීඩකයා ආදිත්‍ය සිරිවර්ධන ට්‍රික්ස් කණ්ඩායමේ අතවශ්‍යම සදිලා තරණ මෙන්ඩිස්ගේ මෙම තරඟාවලියේ ප්‍රථම තරඟය මෙසේ අද ඔහු මෙම තරඟයේ ක්‍රීඩා කරන්නේ. තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීමට සූදානම්. තරණ මෙන්ඩිස් දෙවන පන්දුවාරය සඳහා ක්‍රීඩාගාරාන්තයේ සිට මෙවර. නැවතත් පහරක් එල්ල ගන්නවා. නමුත් පන්දු ඇදී යනවා තරණ මෙන්ඩිස්ගේ දෑතටම. ලකුණු ලබා ගැනීමේ දල වේගය 9.3ක් ලෙස ඉවර සටහන් වනවා. මෙවරත් ස්ලිප් ක්‍රීඩකෙක් රඳවා තිබෙනවා. අතවශ්‍යම කඩුල්ල විවර කර ඉවර පහර යොමු කරන්නේ නමුත් එය සාර්ථක වන්නේ නැහැ. සුගිත් නිම්නාද තරණ මෙන්ඩිස් වමතින් දගකවන ක්‍රීඩකයන්. නැවතත් ආරක්ෂාකාරී පහරක් පන්දුව සිලි පොයින්ට් කලාපයට ඇදී යනවා. පුනරූපන දර්ශනයවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් සිලි පොයින්ට් කලාපයට පන්දුව ඇදී යන්නේ. සූදානම් තරණ මෙන්ඩිස් තුන්වන පන්දුව ක්‍රියාත්මක කිරීමට ගාලු කොටුපවරන්තයේ සිට සමාවන්න ක්‍රීඩාගාරාන්තයේ සිට වෙන පන්දුව නැවතත් පහරක් එල්ල ගන්නවා. ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා ඩිෆයින් ලේක් කලාපයට. ඒත් සමගින් අනර්ග ලකුණු 4ක් අම්ෂිද සිල්වාගෙන් යොමු වෙනවා. ඒත් සමගින් ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු පුරව ලකුණු 146යි කඩලු 3යි. 144යි කඩලු 3යි. පුනරූපන දර්ශනය අම්ෂික සිල්වාගේ පිටෙන් ස්වීප් පහර ඩිෆයින් ලේක් කලාපයට ඇදී යන පන්දුව ඉතාමත් මනරම් දර්ශනීය හතරේ පහරක්. අතවශ්‍යම ඩීපී ස්ක්වයර් සින්න පන්දු රකින්න පන්දුවට දිය ආවත් ඔහුට එය ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ සදිල. අනිවාර්යයෙන්ම ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 144යි ප්‍රවේගකාරී නිමක්. අම්ෂිද සිල්වා සූදානම් පන්දුවට පහර දීමට. පහරක් එල්ල කරනවා ඉවර. අසාර්ථකයි පහර. ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. අතවශ්‍යම තරණ මෙන්ඩිස් එම පන්දු ඉතාමත් හොඳින් දෝලනය කරා. අම්ෂිද සිල්වා වේගවත් පහරකට යාමට සූදානම් වුණේ. නමුත් නැද ඉන්න දෙසටයි පන්දු යොමු කරන්නේ. නිවැරදි. අම්ෂිද සිල්වා සූදානම් පන්දුවට පහර දීමට. අතවශ්‍යම සදිල හොඳ පන්දුවක් ඉවර තරණ මෙන්ඩිස්ගෙන්. නිවැරදිව ඉදිරි පාදයට පැමිණ ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. පන්දුව ඇදී යන්නේ කබ කලාපයට. ස්ට්‍රේට් හිට් පහරක ඉවර කරන්නේ. ලකුණු දෙකක් මෙවර. ඉතාමත් හොඳ කඩලු අතර දිවීමක් සදිලම එම පන්දුවේදී අපි දැක් ගන්නවා ට්‍රික්ස් කණ්ඩායමේ පිටකරුවන් දෙදෙනාගෙන්. ලකුණු පූර්ව ලකුණු 146 කඩලු 3යි. පන්දුවාර 16 වෙනි පන්දුවාරයේ 5 වෙනි පන්දුව අවසානයේදී තරණ මෙන්ඩිස් සූදානම් තම දෙවන පන්දුවාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට. ක්‍රීඩාගාරාන්තයේ සිට දෙවෙනව විනිසුරු පසු කරමින් නැවත පහරක් එල්ල ගන්නවා. අතවශ්‍යම කම කලාපයේ ඔස්සේ ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක් යනුව නිමාවට පත්වනවා. 16 වෙනි පන්දුවාරයේ ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 147යි කඩලු 3යි. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. 17 වන පන්දුවාරයේ ආරම්භය මෙසේ සටහන් වන්නේ ට්‍රික්ස් කණ්ඩායම ලකුණු පූර්ව ලකුණු 147යි කඩලු 3යි. ලකුණු ලබා ගැනීමේ දල වේගය 9.2යි. පන්දු යොමු කරන්නේ Hartleys කණ්ඩායමේ සුගත් නිම්නාද ගාල කොටු පවරන්තේ සිටයි යොමු කරන්නේ පන්දුව. ස්ට්‍රයික් අන්තයේ අම්ෂිද සිල්වා ට්‍රික්ස් කණ්ඩායමේ උපනායකයා. ප්‍රතිකරණයට සූදානම් අම්ෂිද සිල්වා ප්‍රතිකරණ අන්තයේ සිට ගාල කොටු පවරන්තයේ සිට සුගත් නිම්නාද වමතින් දගකවන ක්‍රීඩකයා. එවරත් හොඳ පහරක් පන්දුව පොයින්ට් කලාපයට දිනනවා. අවසරයෙන් ලකුණු දෙකක් සඳහා ප්‍රතිභාරක් සිදු කර ගන්නවා අම්ෂිද සිල්වා. නැවතත් අම්ෂිද සිල්වා පිටිකරන අන්තේ එනිපන්දුවක් ලෙසට විනිසුරුතුමා නිලව සංඥා කරනවා. යනුව අම්ෂිද සිල්වාහට නිපන්දුවක් යොමු වෙනවා. ෆ්‍රී හිට් පන්දුවක් යොමු වෙනවා. යනුව ෆ්‍රී හිට් පන්දුව සුගිත් නින්නදගෙන් ගාලු කොටු පවරන්තයේ සිට සූදානම් අම්ෂිද සිල්වා. චිහාන් සුබසිංහ පන්දුවට පහර දෙන ක්‍රීඩකයා. පහර ප්‍රහාරාත්මක මෙහර එත් සමගින් ඩීප් බැක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් 4 සීමාව දක්වා පන්දු ඇදී යනවා. එත් සමගින් ඉතාමත් අනර්ග 4 පහරක්
අම්ෂිද සිල්වාගෙන් යොමුවනවා ඒ ෆ්‍රී හිට් පන්දුවට. ෆ්‍රී හිට් පන්දුවට ශිහාන් සුබසිංහ මනාව උපක්‍රමශීලීව ප්‍රහාරාත්මක ප්‍රතිකරණයක් මෙවර. ඉතාමත් හොඳ පහරක් යොමු කරන්නේ ෂෝට් බැක් ෆට් පොයින්ට් කලාපේ සිටින පන්දුවක ඉන්න පන්දුවට දිව ආවත් සදිල පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ ඔහුට. ක්‍රීඩාගාරාන්තයේ සිට සුගිත් නින්නාද සූදානම් පන්දුවම කිරීමට. මෙවර කඩු රකින්න අතට පන්දුව යොමු වන්නේ ඉතාමත් විශිෂ්ට පන්දුවක් කිව්වොත් නිවැරදි. සුගිත් නින්නාද ලකුණු 11ක් ලබා දී තිබෙනවා ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන්. 17 වන පන්දුවාරයේ දෙවන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් සුගිත් නින්නාද. ගාලුකොට පවරාන්තයේ සිට චිහාන් සුබසිංහ පන්දු 10කදී ලකුණු 17ක්. අම්ෂිද සිල්වා පන්දු 7කදී ලකුණු 9ක් ලබාගත් ක්‍රීඩකයා. ශිහාන් සුබසිංහ ප්‍රතිකරණය දෙන ක්‍රීඩකයා. අතවශ්‍යම හොඳ පහරක් ඉවර. මෙවරදී පෙක්ෂකව කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා පැතිමාරුවක්. මෙවර ස්ලිප් ක්‍රීඩකයා එම ස්ථානයෙන් බැහැර කරන ආකාරයක් අපට දැක් ගැනීමට පුළුවන්. පන්දුවට පහර දෙන ක්‍රීඩකයා ඉතාමත් සදිල හොඳ කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ. සුගත් නිම්නාද ගාලුකොට පවරාන්තයේ සිට පන්දු යොමු කරනවා. අද දවසේ පළමු තරගයේ RCL ඕද විකට් ආ කරන පන්දුවට සහ Hartleys ස්වීප් පහරක් එල්ල කිරීමට සූදානම් වෙන නමුත් ඒ පන්දුව දැවියාමක් ලෙස ඉස්සරහට වන්නේ සමගින් දැවියනවා චිහාන් සුබසිංහ ක්‍රීඩාගාර වෙත හරවා යාමට සමත් වෙනවා. සුගත් නිම්නාදෙම පන්දුවේදී ඒත් සමගින් බෙන්න වැටෙනවා ට්‍රික්ස් කණ්ඩායමේ හතරවන ඝර්ෂණය කඩුල්ලටම පැමිණ පන්දුව දවා ගන්නවා. ඉතාමත් මනරම් පන්දු යැවීමක් සුගින් නින්නදගේ සාර්ථක පන්දු යැවීමක්. දැවී යන ක්‍රීඩකයා ශිහාන් සුබසිංහ. Richmond live කණ්ඩායම RCL තරගාවලිය ඔබට නිල සජීවී විකාශය ගෙන ඒමට අතිමහත් වෑයමක් දරනවා. Pure TV නාලිකාංක 20 event TV ඔස්සේත් YouTube අපගේ නිල නාලිකාව Richmond live YouTube නාලිකාව සහ Facebook පිටුව ඔස්සේත් ඔබට තරගය නැරඹීමට පුළුවන්. මෙතරවාරයේ සදිල ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු පූර්ව ලකුණු 154යි කඩලු 3යි 17 වන පන්දුවාරයේ ප්‍රථම පන්දුව අවසන්. මෙවර කඩු රකින්න අතර පන්දු යොමු වන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර නැහැ. අද දවසේදී වැඩිම ලකුණු ප්‍රමාණයක් 5 වන පන්දුවාරයේ සහ 9 වන පන්දුවාරයේ ට්‍රික්ස් කණ්ඩායම ලබාගෙන තිබෙනවා. එමෙන්නයි 10 11 12 යන පන්දුවාර තුනෙහිදීම සම ලකුණු තත්වයක් ලකුණු 10 බැගින් පන්දුවාරයකට ලබාගෙන තිබෙනවා. ඒ විශේෂ කරුණක් නිදුල. අද දවසේදී එමෙන්නයි 11 වන පන්දුවාරයේදී 13 සහ 15 වන පන්දුවාරයේදී ට්‍රික්ස් හි කඩලු ලබා ගැනීමට Hartleys සමත් ලෙවල් හොඳ කට් පහරක් එල්ල ගන්නවා පොයින්ට් කලාපයට. ඩිප් පොයින්ට් කලාපයට යොමු කරන්නේ පහර ඒත් සමගින් ලකුණක් සඳහා ප්‍රතිමාරක් කරගන්නවා. නිමාව දකිනවා තරගයේ 17 වන පන්දුවාරයේ.
පන්දු යොමු කිරීමට නායක ධනංජය ලක්ෂාන් කැඳවා තිබෙනවා ක්‍රීඩාගාරාන්තයට තරණ මෙන්ඩිස්. සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට ධනංජය ලක්ෂාන් සමවන්න තරණ මෙන්ඩිස් ලකුණක් සඳහා ප්‍රතිමාරු වෙනවා. මිඩෝන් කලාපයට පන්දු යොමු කරන්නේ අවසරයෙන් 1 ලකුණක් සඳහා සදිල ප්‍රතිමාවක් කරගන්නවා ට්‍රික්ස් කණ්ඩායමේ පිටිකරුවන් දෙදෙනා. යතර වාරයේ තරණ බෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කරනවා. නාත හොඳ පහරක් කෙවර ස්ලොග් ස්වීප් පහරක් සමගින් පන්දු ඇදී යනවා. ඒත් සමගින් ඩීප් ෆයින් ලෙක් කලාපයට 1 ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරු සිදු කරගන්නේ. ට්‍රික්ස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 158යි කඩලු 4යි 18 වන පන්දු ආරේ තෙවන පන්දුව ක්‍රියාත්මක කිරීමට තරණ මෙන්ඩිස්. නැවතත් පහරක් එල්ල කරනවා ලෝනෝන් කලාපයටයි පන්දු ඇදී යන්නේ. එම පන්දුවටත් 1 ලකුණක් සඳහා පමණයි කඩලු 4 දිව යන්නේ. මේ අවස්ථාවේ ප්‍රදර්ශනයේ මෙවර ප්‍රහාරාත්මක පහර ලෝගෝන් කලාපයේ ක්‍රීඩකයාල මනාව රදවාගල් ලබනවා ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරුව. මෙවර ඉදිරියට පැමිණ අම්ශිත සිල්වේවර හොඳ පහරක් එල්ල කරන්නේ නමුත් රැක ගන්නවා නර්ගන්දමින් ඩීප් පොයින්ට් කලාපයේදී අත්වශ්‍යම හොඳ උඩ පන්දු රැක ගැනීමක්. ඒ අවසරයෙන් ඩීප් කවර් හිරදී සිටි ක්‍රීඩකයා පන්දුව මනාව ග්‍රහණය කරගන්න ලබනවා. ඒත් සමගින් ට්‍රික්ස් කණ්ඩායමේ සිව්වන කඩුල්ල මෙලෙස දැවී යනවා පුනරූපණ දර්ශනය. අත්වශ්‍යම සදිල අම්ශිත සිල්වාම තරණ මෙන්ඩිස්ගේ පළමු කඩුල්ල මෙලෙස අම්ශිත සිල්වා දැවී යන ක්‍රීඩකයා ලකුණු 15යි පන්දු 11කදී. අත්වශ්‍යම අම්ශිත සිල්වාගේ ප්‍රහාරක වේගය 136.4යි. ඔහු එම තම ඉනිමේ 4 පහරවල් දෙකක් එල්ල කර තිබෙනවා සදිල. අනිවාර්යයෙන්ම සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. වන පන්දු ආරේ පස්වන පන්දු යැවීමට සූදානම් තරණ මෙන්ඩිස් නවක පිටිකරුවා. ට්‍රික්ස් කණ්ඩායමේ කඩු රකින ක්‍රීඩකයා සමු විමුත් ක්‍රීඩාගාරාන්තයේ සිට පිටිකරුණන්තේ තමත් හොඳ පහරක් එල්ල කරනවා ඩීප් කවර් කලාපයට. ඒත් සමගින් ලකුණු දෙකක් සඳහා ප්‍රතිමාරුවක් කරගන්නවා ට්‍රික්ස් කණ්ඩායමේ ක්‍රීඩකයන් දෙදෙනා. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ට්‍රික්ස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 163යි කඩලු 5යි 19 වන පන්දු ආරේ ක්‍රියාත්මක කිරීමට සූදානම්. මේ අතර වාරේ සම්ම විමුත් පිටිකරන අන්තේ කැඳවා තිබෙනවා පන්දු යැවීමට හාඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් සුගීත් නින්නද ගාලු කොටුපවර අන්තයේ සිට සදිල ලකුණු ලබා ගැනීමේ දල වේගය
9.1ක් ලෙස ට්‍රික්ස් කණ්ඩායමේ සටහන් වෙනවා. ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු තත්ත්වය ලකුණු 163යි. විශේෂයෙන්ම නිදුල මතක් කරන්න ඕන ට්‍රික්ස් කණ්ඩායමේ කඩුළු සදිලේ ඉවර ඉතාමත් හොඳ ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. ට්‍රික්ස් කණ්ඩායමේ පිතිකරුවන් ප්‍රහාරාත්මක පිතිකරණයකදීම නිසා ඔවුන්ගේ කඩුළු සංඛ්‍යාව අතිශයින්ම බිඳහෙළුණා. පෙර කඩුළු සියල්ලම අතවශ්‍යම නමුත් සදිල පැවසිය යුතු ඔවුන්ගේ ලකුණු පූර්ව ලකුණු සංඛ්‍යාව ඉතාමත් හොඳ මට්ටමක නදවා ගැනීමට ඔවුන් හැකි වෙනවා. ලකුණු ලබා ගැනීමේ දල වේගය 9.0ක් බවට පත් කරගනිමින් එදී චරිත අසලංක ලකුණු 75ක් ලබාගත් ක්‍රීඩකයා නැවත පහරක් එල්ල ගන්නවා. ඉතාමත් හොඳ lofted on drive පහරක් සමගින් පන්දු ඇදී යන්නේ. නමුත් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරුව සිදු කරගන්නේ. නැවතත් පිතිකරණ අන්තයේ සම්ම විමුත් පන්දු යවන අන්තයේ රවිෂ්ක විජේසිරි. සුගේත් නින්නාද ගල්ලු කොට පවරන්තයේ සිට මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර පන්දුව ඇදී යනවා සිලි පොයින්ට් කලාපයට. ලකුණක් සඳහා පැතිමාරුව ලකුණු සංඛ්‍යාව ලකුණු 165යි. පුනරෝපණ දර්ශනය අත වශයෙන්ම හොඳට සදිල හොඳට කල්යල් මන එම පහර එල්ල කරන්නේ. සුගේත් නින්නාද ලකුණු 16ක් පමණක් ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් දී තිබෙනවා. කඩොල්ලක් තවගත් පහරක් එල්ල කරනවා. මෙවර ගලි කලාපයේ ඔස්සේ තර්ඩ් මෑන් කලාපයට පන්දු ඇදී යනවා. පන්දුව රැක ගැනීමට හැකියාවක් නැහැ. ඒත් සමගින් ට්‍රික්ස් කණ්ඩායම තවත් ලකුණු 4ක් තම ඉනිමට අත වශයෙන්ම සදිලෙම එම පහර රවිෂ්ක විජේසිරි විසින් තනතිල්ල දෙසින් ඇදී යන ලෙසින් තමත් දැකුම් කලවරින් එල්ල කරන්නේ. තාමත් හොඳ දැකුම් කල 4 පහරක් එවර රවිෂ්ක විජේසිරිගේ පිටෙන් අපිට දැක් ගන්න පුළුවන් වුණා. ගලි ෂෝට් තර්ඩ් මෑන් කලාප ඔස්සේ අනර්ග 4 පහර. ට්‍රික්ස් කණ්ඩායමේ මුල් ලකුණු තත්වයේ අයුරින් ලකුණු 170 දක්වා ඉහළ නගිනවා. සුගත් නිම්නාද ගාල කොට පවරන්තේ සිට ක්‍රියාත්මකවයි. රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු යොමු කරන්නේ. ඔව් පහරක් එල්ල කිරීමටයි සූදානම්යි. නමුත් පන්දුව පිට ඉන දෙසටයි දග කැවෙන්නේ සදිල. කඩුරු රකින්න අතට පන්දුව පතවන්නේ. තාෂම හොඳ ලෙග් කට පන්දුව. ලෙග් ස්පින් පන්දුවක් එවර සුගත් නිම්නාදගෙන්. මෙවර ප්‍රහාරාත්මක ප්‍රතිකරණයක් පිතිකරණ අන්තයේ රැඳී සිටින ක්‍රීඩකයාගෙන් ගලි කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක්. අතවශ්‍යම හොඳ ලේට් කට් පහරක් එවර රවිෂ්ක විජේසිරි විසින් යොමු කරන ලබුවා. නිමාව දකිනවා තරගයේ 19 වන පන්දු වාරය. අවසන් පන්දු වාරය යැවීමට කැදවා තිබෙනවා. තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාර අන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට විනිසුරු පසු කරමින් පහරක් එල්ල කරනවා සදිලෙම පහර ඕන් කලාපයට ඇදී යන්නේ 6 සීමාවක් ලෙසින් පරිවර්තනය වෙනවා. අත වශයෙන්ම රවිෂ්ක විජේසිරිගෙන් ඉන්නවර හොඳ 6 පහරක් දැකුම් කළු 6 පහරක් එවන පුනරූපණ දර්ශනය මෙවර ලොං ඔන් කලාපයේ ඔස්සේ අනර්ග 6 පහර රවිෂ්ක විජේසිරි ප්‍රහාරාත්මක ඉනිමක් ප්‍රතිකරණයක් මේ අවස්ථාවේදී අපට දැක ගැනීමට පුළුවන් නිදුල. අතවශ්‍යම කණ්ඩායමේ ලකුණු පුවරුව ඉතාමත් හොඳින් වැඩි කර ගැනීමට රවිෂ්ක විජේසිරි සූදානම් වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 176යි. මෙවර පහරක් එල්ල ගන්නවා නමුත් සාර්ථක වන්නේ නැහැ. ලකුණු ලබා ගැනීමේ දල වේගය 9.1යි. ක්‍රියාත්මක වන තරගයේ අවසන් පන්දු වාරයේ තෙවන පන්දුව තරණ මෙන්ඩිස් ක්‍රීඩාගාර අන්තයේ සිට පන්දු යොමු කරනවා රවිෂ්ක විජේසිරි පිටිකරණ අන්තයේ. රවිෂ්ක විජේසිරි නොදවේ ලකුණු 20ක් පන්දු 12කදී නැවතත් සදිල ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. පන්දුව ඇදී යනවා. ලොංගොන් කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණු 2ක් සඳහා ඉක්මන් පැතිමාරුවක්.
අතවශ්‍යම හොඳ කඩුල අතර දිවයාමක් රවීෂ්ක විජේසිරි සමගින් සම්මු විමුක්තියෙන් අපි දක්න ලැබුණා එම පන්දුවේදී. පුනරූපන දර්ශනයේ ඉදිරියට පැමිණ ප්‍රහාරාත්මක ඉනිම රවීෂ්ක විජේසිරිගේ. අතවශ්‍යම සදිල මෙම තරගයේදී ට්‍රික්ස් කණ්ඩායම ඉතාමත් ප්‍රහාරාත්මක ඉනිමක් ක්‍රියාත්මක කරනවා. ඔවුන්ගේ කඩලු දැවී තිබුණොත් ඔවුන්ගේ ලකුණු තත්ත්වය ඉතාමත් හොඳ තත්ත්වයක පත්වනවා. නැවතත් පහරක් ලොෆ්ටර් ඩෝන් ඩ්‍රයිව් පහරක් සමගින් පන්දුවේදී යනවා ඔලෝ නෝන් කලාපයට. ඒ අවසරයෙන් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමානව සිදු කරගන්නේ. පිටිකරන අන්තය සම්මු විමුත්. ලකුණු පූර්ව ලකුණ 178යි ට්‍රික්ස් කණ්ඩායමේ. පිටිකරන අන්තය රැඳී සිටින ක්‍රීඩකයා සම්මු විමුත් තරණ මෙන්ඩිස්. මෙවර ස්වීප් කිරීමක් පන්දුවේදී යනවා ඩීප් ස්කාලෙක් කලාපයට. එවරත් එක් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමානව කරගන්නේ. ලකුණු පූර්ව ලකුණ 179 කඩලු 5යි. තරණ මෙන්ඩිස් සූදානම් අද දවසේදී මෙම ඉනිමේ අවසන් පන්දු යොමු කිරීමට ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පසු කරමින් වම දක කවන වමතින් දක කවන පන්දයා නම් මෙවර සාර්ථකයි. ඉතාමත් හොඳ පහරක් එල්ල කරන්නේ. එයත් 6 පහළ ලොන් ඕන් කලාපය ඔස්සේ ඉතාමත් හොඳ ලොෆ්ටඩ් ඕන් ට්‍රික්ස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 185යි කඩලු 5යි. පුනරූපන දර්ශනය චාමික විජේසිංහ ඉදිරියට පැමිණ ප්‍රහාරාත්මක ප්‍රතිකරණය මෙවරත් ඔහුගෙන් දැක ගැනීමට හැකියාවක් ලැබුණා. අවශ්‍යම සදිල හොඳ පන්දුවාරය තුල දෙවන 6 පහර ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු පුවරුව අද දවසේ සාර්ථක වූ ක්‍රීඩකයා චරිත සලංග පන්දු 45කදී ලකුණු 75ක්. එමෙන්මයි විශාර ලකුණු පන්දු 31කදී ලකුණු 43ක්. එමෙන්මයි නොදවී ක්‍රීඩා කරන රවිෂ්ක විජේසිංහ පන්දු 15කදී ලකුණු 29ක්. එවැගේමයි සදිල පන්දු යැවීමකින් හාට්ලිස් කණ්ඩායමේ තරණ මෙන්ඩිස් එක් කඩුල්ලක් ලබාගෙන තිබෙනවා ලකුණු 33කට. ඒ වගේමයි හංසමාන්ද සිල්වා ලකුණු 27යි. ශරණ අභිෂේක් කඩලු දෙකකට ලකුණු 45ක් ලබාගෙන තිබෙනවා. අද දවසේදී වැඩිම කඩුල්ලාභියා ශරණ අභිෂේක් කඩලු දෙකක් ලකුණු 45කදී. එමෙන්ම අද දවසේදී ට්‍රික්ස් කණ්ඩායමේ සාර්ථක පන්දුවාරය පස්වන පන්දුවාරය සහ නවවන පන්දුවාරයේදී වැඩිම ලකුණු සංඛ්‍යාවක් ට්‍රික්ස් කණ්ඩායම ලබාගෙන තිබෙනවා ලකුණු 18 බැගින්. මේලකට සූදානම් සමුවෙල්ස් කණ්ඩායමේ බානුක මනෝහර සමගින් ගෙනෙන සජීවී විකාශය සමගින් එක්වන්න. Richmond Champions League තරගාවලිය ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී පැවැත්වන අතරවාරයේ අපිත් සමග රැඳී සිටිනවා වත්මන් රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ නායක බානුක මනෝහර අයියා. අයව සාදරයෙන් යුතුව පිළිගන්නවා. අයියේ දැන් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය දින 3ක් පුරාවට ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාපීඨයේදී පැවැත්වෙනවා. ඉතින් මේ පැවැත්වෙන අතරවාරයේ අයියලා සෙල්ලම් කරන්නේ අපේම ඉස්කෝලෙන් රිච්මන්ඩ් විද්‍යාලයෙන් බිහිවුණු ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් සමග ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයන් සමග. ඉතින් ඔවුන්ගේ අත්දැකීම් අයියලට එනවා. බොහෝ අත්දැකීම් ලබා ගන්න පුළුවන්. අපි කැමති ඒ අත්දැකීම් පිළිබඳව අයියත් එක්ක කතා කරන්න මුලින්ම. ඇත්තටම දැන් අපේ ලොකු එක්ස්පීරියන්ස් එකක් මේ ලොකු සීනියර් ප්ලේයර්ස්ලත් එක්ක ගාලේ ග්‍රවුන්ඩ් එකේ ක්‍රීඩා කරන්න ලැබෙන එක. වනිදු අයියා, චරිත් අයියා, කමිදු අයියා ඒ කට්ටිය නැෂනල් ප්ලේයර්ස්ලත් එක්ක ෂෙයා කරගන්න අයිඩියාස් අපිටත් ෂෙයා කරනවා. ඇත්තටම කියන්නේ ඒ සිටුේෂන්ස් හැන්ඩල් කරන්න කොහොමද, ටීම් එකට මොන වගේ එනර්ජි එකක් ගේන්න ඕනද, අපිට බිග් මැච් එකක් දිනන්න කොයි වගේ ටෆ් සිටුේෂන් එකක් තියෙද ග්‍රවුන්ඩ් එක කියලා අපිට හැම දෙයක් මේ කට්ටිය ෂෙයා කරන මේ කට්ටියගේ අයිඩියාස් අපිට ඉම්ප්‍රූව් කරගන්න තියෙන මොන ඒරියාස්ද, ඒ වගේ හැම දෙයක් මේ කට්ටිය අපිට දන්න දේවල් කියලා දෙනවා. ඒ කට්ටිය අපිට දේවල් කියලා දෙනවා වගේම අපෙන් දේවල් අරගෙන අපිට අපේ අඩුපාඩු පෙන්වලා දෙනවා. අපිට ඉස්සරහට මේ ටූර්නමන්ට් එක ජයග්‍රහණය කරන්න අපි මොන වගේ
තත්ත්වයකට එන්න ඕනද කියලා අපිට කියලා දෙනවා ඒක. අනිවාර්යෙන්ම පිටිය මැදදී ලබා ගන්නා ඒ තීන්දුව තීරණ එමෙන්මයි ඒ වැදගත් තීන්දුව තීරණ අත්දැකීම් අනිවාර්යෙන්ම අවශ්‍යයි පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේදී ජයග්‍රහණ උදෙසා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ නායක විදිහට අනිත් පාසල් ක්‍රීඩකයන් පිළිබඳව ඔවුන්ගේ දක්ෂතා පිළිබඳව ඇති අයියට යමක් පවසන්නට. ඇත්තටම දැන් ගිය පාර RCL එකත් එක්ක අපි කම්පෙයාර් කරාම මේ අවුරුද්දේ RCL එක අපි ගොඩක් හොඳට කරා. ඒ කියන්නේ දැන් මැචස් 5ක් පැවැත්වුණා. මැචස් 5න් 3කම මෑන් ඔෆ් ද මැච් වුණා අපේ ටීම් එකේ ෆස්ට් රන් ටීම් එකේ ප්ලේයර්ස් 3 දෙනෙක්. ඒ ගැන ගොඩක් සතුටුයි මට. ටීම් එකේ දැන් මැච් 5න් 53ක් විතර අපේ ටීම් එකේ ප්ලේයර්ස්ලා අරගෙන ගහලා තියෙනවා. තව ඒ වගේම හොඳට බෝල් කරලා ෆීල් කරලා කොච්චර එනර්ජි එකක් අපේ ෆෙස්ටිවල් සයිඩ් එක මේ නැෂනල් ප්ලේයර්ස්ලාගේ මට්ටමටම ටීම් එකේ කියන්නේ මැච් එකක් පර්ෆෝම් කරන්න පුළුවන් කියලා පෙන්නලා තියෙනවා හැම එක්කෙනාටම ටීම් එකේ ෆෙස්ටිවල් සයිඩ් එක කොච්චර ටෆ්ද කියලා පෙන්නලා තියෙනවා හැම එක්කෙනාටම. ඔව් අනිවාර්යෙන් මේ දක්ෂතා පිළිබඳව කතා කිරීමේදී රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ එක් තරගයක ශූරයා විදිහට එම තරගයේ වීරයා විදිහට අයියා සම්මානය දිනාගත්ත එමෙන්මයි රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන කල්පනෙත්සර එමෙන්මයි සිහත් රාමනායක ඒ ක්‍රීඩකයන් දෙදෙනාත් තරගයේ වීරයා සම්මානය දිනාගත්ත තරගාවලිවලදී ඉතින් අත් වශයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ දක්ෂතාවයන් ඔබට මනාව මෙම තරගාවලියේදී ඉස්මතු වෙනවා. අයියගෙන් මම තුන්වෙනි ප්‍රශ්නය විදියට අහන්න කැමතියි. දැන් අත්දැකීම් බහුල ක්‍රීඩකයන් එක්ක සෙල්ලම් කරන්නේ රිච්මන්ඩ් විද්‍යාලයෙන්ම බිහි වුණු පරිපූර්ණ දක්ෂතා සහිත ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ්ේම අයියලත් එක්ක අයියල සෙල්ලම් කරන්නේ. ඉතින් ඒ කට්ටියගෙන් හම්බෙන සහාය මොන වගේද තරගාවලි ජයග්‍රහණය සඳහා? දැන් අපේ සැමුවල්ස් ටීම් එකේම ඉන්නවා බිග් මැච් දිනපු කැප්ටන්ලා දෙන්නේ. ඒ කට්ටිය දැන් බිග් මැච් එකක් දිනන්න කොච්චර අපි වැඩ කරන්න ඕනද කියලා අපිට පෙන්වලා දෙනවා. දැන් සිතාර අයියා ටෆ් කැප්ටන් කෙනෙක් අපිට එයා ග්‍රවුන්ඩ් එකේදී කොච්චර ටෆ්ද කියලා බිග් මැච් එකක් ඒ කියන්නේ නැෂනල් ලෙවල් එකේ මැච් එකේ ඉඳන්ම මේ ගාන ස්කූල් මැච් එක වෙන මැච් එක වුණත් කොච්චර ටෆ් ප්ලේ කරන්න ඕනද කියලා ඒ කට්ටිය පෙන්වලා දෙනවා. ඒ වගේම අනිත් ටීම්ස් වලත් නැෂනල් ප්ලේයර්ස්ලා ගහනවා. ඒ කට්ටිය අපිට ඒ කට්ටියගේ නොලෙජ් එක ෂෙයා කරනවා අපිට මැච් එකක් කොහමද පරදින්න යන මැච් එකක් වුණත් වෙනස් කරන්න කොහමද කියලා අපිට පෙන්වලා දෙනවා. අන්තිම මොහොතේ වුණත් මැච් එකක් වෙනස් කළා මැච් එකක් දිනන්න කොහොමද කියලා අපිට පෙන්වලා දෙනවා. අනිවාර්යයෙන් මේ සහාය ඉතාමත් වටිනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ්ේම අයියලගෙන්. අයියගෙන් අහන්න කැමතියි දැන් මාර්තුවල අපි සැලසුම් කරගෙන ඉන්නවා ආදරවන්තයින්ගේ සටන. වසර දෙකකට පසු කොරෝනාත් එක්ක අපිට පවත්වන්න උනේ නැහැ. ඉතින් ආයි පවත්වන්න. ඉතින් රිච්මන්ඩ් කණ්ඩායමේ ක්‍රිකට් කණ්ඩායමේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ නායකයෙක් විදිහට අයියට මොන වගේද නායකත්වයේ බලාපොරොත්තු ආදරවන්තයින්ගේ සටනේ? 2019 අපි කප් එක ගත්තා. 2021 අනිවාර්යෙන් බිග් මැච් අපිට දිනන්න තිබ්බා. දැන් මේ එන බිග් මැච් එක අනිවාර්යෙන් අපි දිනන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන් දෙවෙනි දවසේ හවසට රිච්මන්ඩ් එකේ හැම එක්කෙනාටම බලාපොරොත්තුවක් දෙනවා. බලාපොරොත්තුවක් කියන අනිවාර්යයෙන්ම බිග් මැච් එක කප් එක ගෙනල්ලා දෙනවා මේ පාර. අනිවාර්යෙන්ම නායකත්වයේ පවසද්දී ඉතින් අපිට මොන කතාවද? ස්තුතියි අයියේ අපිත් සමග එක්කාසු වුණේ රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ වත්මන් නායක බානුක මනෝහර අයියා. බෙහෙම ස්තුතියි අයියේ. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවු ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. හරි අපිත් සමග මේ වන විට සම්බන්ධ වී සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ ට්‍රික්ස් කණ්ඩායමේ උපනායක අම්ෂිද සිල්වා අයියා. අයියව සාදරයෙන් යුතුව පිළිගන්නවා. අයියා මං අහන්න කැමතියි අයියගෙන් පළවෙනි ප්‍රශ්නය විදිහට වසරේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයා කලෙලි ගන්වන සම්මාන ප්‍රදානෝත්සවය SLT මොබිටෙල් සන්ඩේ ඔබ්සර්වර් සම්මාන ප්‍රදානෝත්සවයේ 2021 වසරේ හොඳම පන්දු යවන්නා ලෙසට අයියා සම්මානය දිනාගත්. ඉතින් අයියට ඒ පිළිබඳව අදහසක් ඇති සමස්ත රිච්මන්ඩ් ප්‍රජාව සමස්ත සියලු දෙනාටම කියන්න.
ඇත්තටම ඒකට මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මගේ ස්වාංශයට. ඒ වගේම මම ගොඩක් ආඩම්බරයි මගේ පාසල නියෝජනය කරමින් හොඳම පාසල් ක්‍රීඩකයේ උත්තරීමේ උළෙලේදී හොඳම බෙස්ට් බෝලර් විදියට මම පත් වෙච්ච එක ගැන මම ගොඩක් ආඩම්බරයි මගේ පාසල නියෝජනය කරන්න ලැබීමත් එක්ක. අනිවාර්යෙන්ම පාසල නියෝජනය කරමින් 2021 වසරේ හොඳම දක්ෂතම පන්දියාවන්නා ලෙසට අම්ෂිද සිල්වා අයියා සම්මානය දිනාගත්තා. ඉතින් ඊට පස්සේ අයියගෙන් අහන්න කැමති රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය අද පැවැත්වෙන්නේ 3 වෙනි දිනයට තරග. ඉතින් අයියට ඇති අදහසක් එකතු කරන්න මෙම තරගාවලිය පිළිබඳව. ඇත්තටම මේ RCL ටූර්නමන්ට් එක ගැන අපි ගොඩක් මුලින්ම බලන් ඉඳියා. මොකද අනිත් ටූර්නමන්ට් වලට වඩා අපි ගොඩක් කැමැත්තෙන් බලන් ඉන්නවා. මොකද පාසල් ක්‍රීඩකත් එක්ක සෙල්ලම් කරන්න ගොඩක් කැමති. ඒ වගේම සීනියර්ස්ලා ඉන්නවා. වනිදු අයියලා, සිතාර අයියලා, කමිදු අයියලා, ධනංජය ලක්ෂණ අයියලා. ඒගොල්ලෝ කොච්චර බිසි ස්කෙජුල් තියාගෙන ඉඳියත් ඒගොල්ලන්ගේ වෙලාව වෙන් කරලා ඒගොල්ලෝ මෙතනට එනවා. ඉතින් ඒගොල්ලන්ගිනුත් අපිට අත්දැකීම් ගන්න තියෙනවා. අපිනුත් තවත් අපේ පාසල් ක්‍රීඩකයන්ට අත්දැකීම් ගන්න තියෙනවා. RCL ෆස්ට් එඩිෂන් එකටත් වඩා හොඳට සෙකන්ඩ් එඩිෂන් එක පැවැත්වෙනවා. ඉතින් ගොඩක් ආසයි මේක සෙල්ලම් කරන්න. ඒ වගේම හොඳ අත්දැකීමක් අපි හැමෝටම. අනිවාර්යෙන්ම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ්ෙන් බිහිවුණු වනිදු හසරංග, චරිත් අසලංග, කමිදු මෙන්ඩිස්, සදුන් මෙන්ඩිස්, එමෙන්මයි ධනංජය ලක්ෂණ වැනි අත්දැකීම් බහුල ක්‍රීඩකයන් එක්ක පාසල් ක්‍රීඩකයන් තරඟ වැදීමේදී ඒ අත්දැකීම් ඉතාමත් වටිනවා. ඉතින් මම කැමතියි අයියගෙන් අවසානයේ අහන්න මෙම තරගාවලියට අයියට සහාය දක්වූ පිරිස ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන්ගේ සහාය මොන වගේ ලැබුණද මේ තරගාවලියේ ට්‍රික්ස් කණ්ඩායමේ සාර්ථකත්වය වෙනුවෙන්? අනිවාර්යයෙන්ම අපේ කණ්ඩායමේ නායකයා චරිත අසලංක. ඉතින් එයයි මම විශ්වාස කරන විදිහට චරිත අයියා තමයි ඉන්න හොඳම නායකයෙක් ලංකාවෙම ගත්තොත්. ඉතින් එයාගේ අත්දැකීම් එක්ක එයා කොහොමද ප්‍රෙෂර් හැන්ඩලින් කරන්නේ, කොහොමද සිටුේෂන් හැන්ඩල් කරන්නේ, ප්ලේයර්ස්ලා කොහොමද මැනේජ් කරන්නේ, මේ හැම දෙයක් එක්කම එයාගේ අත්දැකීම් ගන්න එකත් මට වගේම පාසල් ක්‍රීඩකයන්ටත් ලොකු අත්දැකීමක් සහ වාසනාවක් ඒ වගේ ක්‍රීඩකත් එක්ක සෙල්ලම් කිරීම. අනිවාර්යෙන් මේ සහාය ඉතාමත් වැදගත්. ඉතින් අපිත් සමග එකතු වුණේ රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක අම්ෂිද සිල්වා අයියා. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය දින දෙකක් පුරාවට අතිසාර්ථක අන්දමින් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාපිටියේදී පැවැත්වුණා. ඉතින් අද අවසාන දිනය 3 වෙනි දවස. 3 වෙනි දවසත් ඉතාමත් අතිසාර්ථක අන්දමින් පැවැත්වෙන අතරවාරයේ අපිත් සමග රැඳී සිටිනවා රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ ප්‍රධාන සංවිධායක රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍ය බුද්ධි රත්නායක අයියා. අයියව සාදරයෙන් යුතුව පිළිගන්නවා. අයියේ රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය පවත්වන්නේ දෙවන අදියර විදිහට මේ වසරේ. ඉතින් ඇයි මෙවැනි තරගයක් සංවිධානය කරන්න හේතුව? ඇත්තටම මල්ලි මේක අපේ දෙවෙනි අදියර. අපි පළවෙනි අදියර ආරම්භ කරද්දී අපිට අවශ්‍යතාවය තිබුණේ ඒ වෙනකොට තිබුණු රටේ තිබුණු කොවිඩ් තත්ත්වයත් එක්ක අපේ 19 15 කණ්ඩායමට අවශ්‍ය ක්‍රීඩා තරඟ පවත්වන්න බැරි වුණා. එතකොට අපි කල්පනා කරා මොකද තරඟ ප්‍රැක්ටිස් එක නැතුව අපේ ක්‍රීඩකයන්ගේ ඉස්සරහා ගමනට ඒක ලොකු බාධාවක් කියන එක. ඒක ජය ගන්න හිතාගෙන තමයි අපි මෙහෙම තරඟාවලිය සංවිධානය ගන්න තීරණය කරේ. ඒතර පළවෙනි තරඟාවලිය අපි ගොඩක් අභියෝග මැද තමයි මේ සංවිධානය කරේ. ඒත් අපි හිතුවටත් වඩා ඉතාම සාර්ථක විදිහට තරඟාවලිය පවත්වන්න අපිට පුළුවන් වුණා. තවමත් රටේ තියෙන මේ කොවිඩ් තත්ත්වයේ පහවෑමක් ඉතිරි සිදු වෙලා නැහැ. දැනටත් අපිට තරඟවල අඩුවක් තියෙනවා. ඉතින් ඒ නිසා අපි තීරණය කරා දෙවෙනි වරටත් මේ තරඟාවලිය පවත්වලා අපේ ඊළඟට තියෙන පාසල් තරඟාවලිය සඳහා අවශ්‍ය පෙර සූදානම් අපේ ක්‍රීඩකයන්ට ලබා දෙන්න. මොකද අපේ මේ වෙන විට අපේ රිච්මන්ඩ් වරු සෑහෙන ප්‍රමාණයක් ජාත්‍යන්තර තරගයක් නියෝජනය කරනවා. ඉතින් අපිට අවශ්‍ය වුණා අපේ ලාබාල තරුණ ක්‍රීඩකයන්ට ඒ ජාත්‍යන්තර තරග සමග ක්‍රීඩා කරලා අවශ්‍ය එක්ස්පීරියන්ස් එක ලබා දෙන්න. ඒ නිසා තමයි අපි RCOB එකේ විදිහට මැදිහත් වෙලා මේ තරඟාවලිය දෙවෙනි වරටත් සංවිධානය කරන්න මුලික වුණේ.
අනිවාර්යෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ පාසල් ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ ඒ අදාළ හැකියාවන් අත්දැකීම් වැඩි කරමින් තමයි මෙම චැම්පියන්ස් ලීග් තරගාවලිය පවත්වන්න ප්‍රධාන සංවිධායක හැටියට විශාල කාර්යභාරයක් කරන්න. ඉතින් අයියේ මම කැමති දැනගන්න කොරෝනා වෛරසයත් එක්ක කොරෝනා අභියෝගයත් එක්ක තමයි මෙම තරගාවලිය පවත්වන්නේ. කෙසේ නමුත් මෙම තරගාවලිය පිළිබඳව අද තුන්වෙනි දවසේ දවස් දෙකක් අතිසාර්ථකව පැවතුණා. ඉතින් තරගාවලිය සමස්තය පිළිබඳව කැමති අයගෙන් දැනගන්න පොඩි අදහසක්. ඔව් ඇත්තටම මල්ලි සඳහන් කරා වගේ මේක සංවිධානය කිරීමේ තිබිච්ච මූලිකම අභියෝගය තමයි මේ කොරෝනා තත්ත්වය සමග විශේෂයෙන් අපේ ක්‍රීඩකයන්ගේ ආරක්ෂාව ඒ දේවල් අනුගමනය කරන එක විශාල අභියෝගයක් වුණා. ඉතින් අපිට පුළුවන් වුණා ක්‍රීඩකයන්ට අවශ්‍ය පහසුකම් ලබා දීලා වෙනත් බාහිර පාර්ශ්වයන්ගේ මැදිහත් වීමකින් තොරව ඔවුන් මේ ආරක්ෂාකාරීව මේ තරඟාවලියට යොමු කරන්න. ඇත්තටම එතකොට මේ තරඟාවලිය ජය ගන්න මේ පුළුවන් වෙලා තියෙන්නේ අපිට මේකට මූලික පිරිවැය වශයෙන් විශාල මුදලක් වැය වෙනවා. ඒ අවශ්‍ය ක්‍රීඩකයන්ට අවශ්‍ය සනීප ආරක්ෂක පහසුකම් සහ නවාතැන් සියලු දේවල් අපිට ජය ගන්න පුළුවන් තියෙන්නේ අපේ ස්පොන්සර්ස්ලා. නැත්නම් අපේ අනුග්‍රාහකයෝ දීපු සහයෝගයත් එක්ක තමයි. ඔව් අනිවාර්යෙන්ම ඉතින් මෙවැනි තරගාවලියක් සංවිධානය කරන්න එක් පුද්ගලයෙකුට බෑ. ඉතින් ප්‍රධාන සංවිධායකතුමා විදිහට රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙකු වශයෙන් මම කැමති අයගෙන් අහන්න මේ තරගාවලිය සඳහා සහාය දැක්වූ පිරිස් කවුද? මෙම තරගාවලිය අතිසාර්ථක අන්දමින් පවත්වන්න නන් දෙසින් සියලුම දෙනා සහාය දක්වන්නේ නැති. ඉතින් අපි කැමති ඒ පිළිබඳවත් අයගෙන් අදහසක් දැනගන්න. ඔව් මල්ලි. ඇත්තටම මේක RCL එක දෙවනි අදියර කියන්නේ ඉතාමත් අභියෝග මැද තමයි අපි මේ තරගාවලිය සංවිධානය කරේ. මේදි මූලික වශයෙන්ම මේ තරගාවලිය සංවිධානය කිරීමට රිච්මන්ඩ් විද්‍යාලයේ මව්වාදී ශිෂ්‍ය සංගමය දක්වපු සහයෝගය අපි බෙහෙවින් මගේ කරන්න ඕන. විශේෂයෙන්ම ගරු ලේකම්තුමා අසිල සිල්වා මහතා, බණ්ඩාගාරික චම්ඩිකුලවර්ධන මහතා ඇතුළු සියලුම ආදී සංගමයේ ජ්‍යෙෂ්ඨ සමාජිකවරු අපිට මේකට සහයෝගය ලබා දුන්නා. මොකද අපි සංවිධායක මඩුල ඇත්තටම තරුණ ලාබාල ආදී ශිෂ්‍යයන්ගෙන් සමය සමන්විත වෙලා තියෙන්නේ. නමුත් අපේ ජ්‍යෙෂ්ඨ ආදී ශිෂ්‍යයන් ඒ සඳහා අවශ්‍ය සියලුම දායකත්වය ලබා දුන්නා කියලා මම මතක් කරන්න ඕන. ඊට අමතරව අපිට විශේෂයෙන්ම මේ තරඟාවලියේ අවශ්‍ය පිරිවැය ලබා ගැනීම සඳහා විශේෂයෙන් උදව් කරේ අපේ ආදී ශිෂ්‍යයන්ම තමයි. ඒක විශේෂ කරුණක්. සියලුම අනුග්‍රාහක බවතුන් අපිට මේ කියන්නේ කෝඩිනේට් කරලා ලබා දුන්නේ ආදී ශිෂ්‍යයන්. ඒකත් මම විශේෂයෙන් මතක් කරන්න ඕන අපේ තරඟාවලියේ ප්‍රධාන අනුග්‍රාහක වශයෙන් කටයුතු කරන පීපල්ස් බැංක් ආයතනය අපිට සම්බන්ධීකරණය කර ඒ අවශ්‍ය සහයෝගය ලබා දුන්න සුජීව රාජපක්ෂ අයියෝ. ඊට අමතරව තරඟාවලියේ කණ්ඩායම් සඳහා ප්‍රධාන අනුග්‍රහය ලබා දෙමින් වෙනෝරා ගෲප් වෙනුවෙන් සාගර ගුණවර්ධන අයියෝ, රිචුල්ක් ආයතනය වෙනුවෙන් හේමන්ත ගමගේ අයියෝ, ඒ වගේම වික්ටෝරියන් ටී ආයතනය වෙනුවෙන් චමත් හෙට්ටිආරච්චි අයියෝ, ඒ වගේම ආරාධනා ගෲප් වෙනුවෙන් ලහිරු මුණසිංහ සහෝදරයාත් විශේෂයෙන්ම මතක් කරන්න. මොකද ඒ අය ලබා දුන්න මූල්‍යමය දායකත්වයේ නැතුව මෙච්චර සාර්ථක තරඟාවලියක් අපිට කොහොමවත් පවත්වන්න බෑ. රිච්මන්ඩ් විදිහට හරිම ආඩම්බරයි. මොකද කිසිම පැකිලීමකින් තොරව ඒ අවශ්‍ය මූලික ප්‍රාග්ධනය ලබා දෙන්න එම ආදී ශිෂ්‍යයන් මේ උපරිම සහයෝගය ලබා දුන්නා. ඊට අමතරව අනුග්‍රාහකයන් වශයෙන් 2007 කණ්ඩායම රිච්මන්ඩ් 2007 කණ්ඩායමත් විශේෂයෙන් මතක් කරන්න ඕන. ඊට අමතරව NLB ආයතනය, SLT මොබිටෙල් ආයතනය සහ මැක්ටයිල්ස් ආයතනය අපිට ඒ අවශ්‍ය සියලුම පහසුකම් ලබා දුන්නා. ඒ සම්බන්ධයෙන් විශේෂ ස්තුතියක් ගෞරවයක් මම RCL සංවිධායක කමිටුව වෙනුවෙන් එම ආයතන වලට සහ අපේ ආදී ශිෂ්‍යයන්ට උද කරන්න කැමතියි. ඔව් බෙහෙම ස්තුතියි. ඉතින් බොහෝ අනුග්‍රාහක බවතුන් පිරිසක් RCL සමග සම්බන්ධ වී සිටිනවා. ඉතින් ඒ අනුග්‍රාහකත්වය නිසාම තමයි අතිසාර්ථක අන්දමින් අපිට මෙම තරගාවලිය ඉතාමත් හොඳින් සාර්ථකව ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී මෙලෙස පවත්වන්න පුළුවන් වුණේ. ඉතින් අපිත් සමග එක්ුණේ රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ ප්‍රධාන සංවිධායක රිච්මන්ඩ් විද්‍යාලයේ ආදී ශිෂ්‍ය බුද්ධි රත්නායක අයියා. ඉතින් රැඳී සිටින්න RCL තරගාවලිය සමගින්. We are back live, folks, for the second innings of this match of Hartleys versus the Triggs. And two balls has been bowled, and Amshid De Silva coming in to hail it and appear, but denied by the umpire.
Yes, this Satkarios, I'm joining with me. Yes, good morning everyone. The Triggs putting up a very competitive score of 185 on the board. 186 the target for the Hartleys, searching for their first win. Amshi De Silva, the star bowler for the Triggs, won the best bowler at the under-19 cricketers award. So a very promising talent as he runs in from his favourite end, the goal 410. Just flicks it away to the man on the boundary, and 1 run for the Hartleys. Dhananjay Lakshan, the man opening the batting, alongside Helith Edirisinghe. If you're wondering why Dhananjay Lakshan didn't bowl in the first innings, he's had a minor injury, nothing to be concerned about, but a minor injury, so precautionary measures so that the injury. Here's Amshi De Silva from the 410 again to Haley. A defensive shot, but goes past the blade of the bat for another dot ball. Yeah, that was in a good length, an absolute ripper. In swing, inside of the bat, that was very, very good. Getting a lot of swing, Amshi De Silva, at his pace, maybe around 130 clicks an hour. Hartleys here, not grabbing a win in this season 2 of the RCL. So let's see if they can pull through this. So they need a good start like the Triggs today. Defensive shot. So that's the overdone. It's 4 for none. පෙලින් පෙලට බන්දා ජන පවුරු TNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Rishan Chamika coming in from the City end to bowl the second over of the second innings of this match. Hartleys 4 for none after the first over to Dhananjay Lakshan. Charita Salanka going for a bit of an attacking field set. He puts himself into first slip. Wide signal by the umpire, and Charita Salanka, the captain of the Triggs, him being the slip, very attacking field here. Again sway, cuts and straight to the fielder. So Charita Salanka will know how important the wicket of Dhananjay Lakshan is going to be. If he gets going, this total may seem small, a small target. That's if he gets going. This time back foot drive straight to the man at cover, and the target set from the Triggs to the Hartleys is 186, a massive total. Let's see if Hartleys can pull through this one. Tries for a sweep shot but misses the shot at the end. So another dot ball. This bowling is good from the Triggs and good from Rishan. Good bowling from Rishan from the Gold City end at the moment. I think some good lengths. Not tried for a quick single, but not available there. So good bowling from the off spinner from the Gold City end.
This has been a brilliant match for the first half of the inning, so let's hope that it will be the same. This time cuts away and cuts beautifully for 4 runs. That's the first boundary of the Hartleys innings. No point there. Dhananjay Lakshan saw that and grabbed the opportunity perfectly. Pierced the gap absolutely beautifully and runs away for 4. So the first boundary for the Hartleys coming in the second over. Little bit on the length from Rishan, but a beautiful cut drive through point region. That was the first loose delivery from Rishan. So he's been bowling really well. That's just a single. That's the over done. It's 10 for none. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPයට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමන් පැත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. So the equation needed for the Hartleys is they need 176 runs of 108 deliveries, and a new bowler was allocated from the 410 by the captain Charita Salanka. Siat Ramanayaka coming in from the 410. Again, a flick of a wrist straight to the pads and flicks it away for a single. So the same pitch is used throughout the Richmond Champions League on all 3 days, and it's really promising to see such a high total put up by the Triggs. 185, the highest total so far in the tournament. So it tells us it's a very good pitch. So it's defendable, and for the batsmen and for the batters, it's certainly a gettable target. You saw Charita Salanka freeing his arms, playing with freedom. Got to 70 odd runs. 25, an appeal, but denied by the umpire. Goes down the leg side, and wide not given by the umpire. Maybe just flick the thigh pad there of Helit Edrisinghe. Helit Edrisinghe, very young player, an elegant left-hander. This time goes very high and over the infield for a couple of runs for the Hartleys. 2 in fact. So very aggressive shot, and that marks Helit off the mark. Just short of length, and Helit Edrisinghe. The strider swatted away into the mid-wicket boundary. Didn't connect with it perfectly, and the fielder cut it off inside the ring. So the power play continues. Good bowling by Sihat Ramanayaka, holding his line, not letting the batsman free up his arms. Oh, direct hit would have had him. Direct hit would have had him. Good fielding there by the fielder at Silimidov. Apologies, Silimidon. There's good fielding effort from the Triggs in the field, and Charita Salanka putting his best man on the infield to try get his wickets. And at this stage, the Triggs were way ahead from the Hartleys. Again, straight to Silimidon. Sihat Ramanayaka, a very promising talent as well. A lot of quick deliveries. He won the man of the match in a previous match. And just Dhananjay Lakshan going to Helit and just saying him not to panic at this stage. Just need the runs for Siat, and this has been a brilliant over from Siat, just giving 3 runs for the batsman. Here's him again. Goes for a push shot but misses it. Misses out on the shot again. 3 overs done is 13 for none.
පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. Rishan Chamika continues from the goal city end to Dhananjay Lakshan. Back foot defense. And no runs can be converted. Dhananjay Lakshan at the moment doesn't seem to be in any hurry to get these runs because he knows that if he gets going, the positions of the fielders This time won't quick matter. single. The positions of the fielders won't matter because he's the kind of guy that can send plenty of balls over the rope. So Rishan Chamika given 7 runs of his given 6 runs of his first over, coming into ball from the goal city end, and up to now Hartleys 14 for the loss of none. And at this stage the Triggs was very aggressive this at, as you would remember, they would hit the ball out of the park many times all around the ground. Yeah, Vishara Fernando and Charita Salanka put on some fireworks in that first innings. Tried to go for the big slog, but completely misses it, the batsman. So deep mid-wicket and long off on the boundary in the power play. Just 2 fielders allowed outside the 30-yard circle during the first 6 overs. Again, a swing and a miss, and the ball goes straight to the wicket-keeper's hands. And it's going very slow for the Hartleys this time. Just 14 runs off nearly the 4 overs. This time, clean bowled him. Haley Tedri Singh have to go back to the pavilion. He's after his 2 runs, and he walks back to the pavilion. Yeah, that was the arm ball from Rishan Chamika. Flat and fast. And Haley Tedri Singh was trapped on his crease, and he has to go. So he has to go for 2. The Hartleys 14 for 1 after 3.5. Yes. Haley, a very young batsman, and played for under 15. So at the end, Dhananjay Lakshan just congratulating him while he walks off. So Haley Tedri Singh goes for 2, and the Hartleys are 14 for 1 after 3.5. The new batsman walking into the crease. New batsman Kasun Taraka. And now the Hartleys really need to go a little bit aggressive, otherwise they won't be able to go for that 186 run mark. This time a flick of a bat and scatters through for a quick single. That's the end of the 4th over. Hartleys are 15 for 1.
Sihat Ramanayaka coming in for his second over from the 4-10. Sarita Sri Lanka pointing him to bowl because he has been brilliant as a bowler. So it's really good to have someone like Amshi De Silva by your side when you're a young fast bowler like Sihat Ramanayaka, because Amshi De Silva, the more experienced, played in the under-19 national side, so he'll be passing down his wisdom to Sihat Ramanayaka. Come Sihat, this time a thick edge and straight to the man, and that's the wicket that they needed. What a catch that was! Kasun Taraka has to go. That was a very, very good catch by the man. Was it at backward point? Hit straight up in the air. Had to run towards the boundary, and what a catch that was! That was very, very good from the fielder Aditya Sirivardhana. Kasun Taraka has to go for one. The Hartleys 15 for 2. The Hartleys now in trouble here as Kasun Taraka walks back to the pavilion. 15 for 2. Here's the wicket again. Just try to go over extra cover region, but at edge, and Aditya Sirivardhana going back and takes a beauty from that delivery, and that's the wicket that they needed. So Sihat Ramanayaka picked up a wicket in the first ball of his second over. Kasun Taraka just trying to go over extra cover, ended up slicing the ball up in the air, and a very good catch taken by the fielder at backward point. Hansaman De Silva, the new batsman, and wide delivery signal by the umpire, and this is just great bowling from Sihat Ramanayaka here. Hansaman De Silva, right-handed batsman, coming in. And Sihat Ramanayaka, as I mentioned, have given only 4 runs off this 1 over and a wicket nonetheless. This time goes straight and 6 runs. Yeah, just dragged the length a little bit, and Dhananjay Lakshan freed his arms. Doesn't matter what kind of injury you have. When you bowl it there, you're going to get smacked back over your head. Sihat Ramanayaka was maybe just a little too much short, and Dhananjay Lakshan took full advantage of that. Just a full heave-ho from the bat, and the batsmen take full advantage of the short ball, and that's a massive 6. The Hartleys need 164 from 94 deliveries now. This time another wide given by the umpire. So under a little bit of pressure, Sihat Ramanayaka, this time straying down leg. You would think when you get a wicket of the first delivery as a bowler, just getting some confidence, try to get another wicket, but this time third ball of the over goes for a 6. A little bit under pressure, Sihat, but let's see. They can produce. Another dot ball and a quick single. Missed the sums, Sihat, this time. So a quick run taken by Dhananjay Lakshan and Hansaman De Silva. Better line that time, maybe a leg cutter even. And a quick single now risk there of Hansaman De Silva getting out. It's been really good to see the fast bowling talent we've seen throughout the Richmond Champions League. Bowlers like Sihat Ramanayaka, the player on strike now. Hansaman De Silva bowled really well as well throughout the tournament. Amshi De Silva, he's always so good. So it's really good to see these kind of players coming up through these kind of tournaments. So it's really nice to see, getting a little bit of swing as well. Kalpa Netsara was excellent. Both of them won
both of them meaning Kalpanetsar and Sihat Ramanayaka won the Man of the Match award in 2 previous games. Bowled excellently. Kalpanetsar picked up 4 for 22. The Triggs team has been quite equipped with the bowling talents as well as the batting talent. This time goes straight to the man, and another wicket gone of the same over from Sihat Ramanayaka. 6 didn't matter, but a wicket comes after that. Hansamana De Silva trying to go down the ground, and a simple catch taken by Amshi De Silva at mid-on. So Hansamana De Silva has to go for naught. The Hartleys 24 for 3. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. Janet Kaushal coming in as the new batsman for the Hartleys. Now Hartleys in a spot of bother actually. 24 for 3. Not getting runs in the power play and giving away wickets. This is not what the Hartleys would have expected. Lost all 3 games. So this would be the game to shine from the Hartleys. Getting a win would be quite good for them. They have worked so hard, all the members, so a victory would be great for them. As for the Triggs, they have lost only 1 match, but this time Sihat coming and a single. So the new batsman in is Janet Kaushal, the keeper for the Triggs. Not the Triggs, but the Hartleys. The overdone, it's 25 for 3. සූටික්කායක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. Ishan Chamika cuts the ball by the batsman and goes for a 4 off his first delivery. Yeah, the timing and placement was perfect from Janet Kaushal that time. By Dhananjay Lakshan, excuse me. Pierced the gap absolutely perfectly, runs away for 4. So they have to pick up the run rate. It's 5 overs and 1 ball. They're 29 for 3. They're chasing 186 if you missed the action. The Triggs made 185 in their first innings. Again goes for a short delivery from Rishan, but cannot connect with that, the batsman, and the ball goes straight for the fielder at square. This time a short, just a sort of a push through the leg side. SLT Mobitel providing us with the internet connection and providing us a platform for live streaming through channel number 20, Event TV. We have to thank them very much for the support they've given. Again from Rishan, coming in from the city end for his third over. He's bowled beautifully, got 1 wicket for 13 runs. And another quick single from the batsman.
A direct hit maybe would have had Dhananjay Lakshan. Dhananjay Lakshan, you could say, is the last hope for the Hartleys. He just has to get going right now. They're at 31 for 3. It's nearly the end of the power play. Just one ball to go in the power play. The fielders go back. 3 more fielders can go back after the power play. That time an edge, a miscommunication, and the wicket gone of the final delivery of the power play. A run out, a miscommunication, and Dhananjay Lakshan, the captain, the only hope for the Hartleys, have to go back to the pavilion. Yeah, just a little edgy there from Dhananjay Lakshan. Short of a length spun quite a bit. And no run there. Oh, Dhananjay, what have you done? So the Hartleys captain Dhananjay Lakshan has to go back for 22. The Hartleys 31 for 4. This has been really great from the Triggs, getting 4 wickets in the power play and giving only 31 runs. And Dhananjay Lakshan there was a bit of a miscommunication between Janet Kaushal and Dhananjay Lakshan. And that's the end of the power play and the end of the over. The Hartleys are 31 for 4 after 6. Nalaka Jayawardena balls from the goal 410. Just a single there. So we're going to have a change up here in the commentary box. It's Nidula Nimsara and Chanu Jayavihan. බොහොම ස්තුතියි සත්. 7 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ හට්ලිස් කණ්ඩායම ලකුණු 32යි කඩලු 4යි. සඳුන් මෙන්ඩිස් කැඳව පැමිණ තිබෙනවා නවක පිටිකරුවා ලෙසින් පිටියට පස්වන කඩුල සඳහා. චානුත් ලකුණු පෝරුව ලකුණු 33යි කඩලු 4යි හට්ලිස් කණ්ඩායමේ. නාලක ජයවර්ධන කොටු පවරාන්තයේ සිට එවර ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ලකුණක් නැහැ. විශේෂයෙන්ම पावर प्ले पंदुवार 6 තුලදී කඩලු 4ක් දැවී ගියා හාට්ලිස් කණ්ඩායමේ විශේෂයෙන්ම ධනංජය ලක්ෂන් පිටියේ ස්ථාවරව සිටි ක්‍රීඩකයා අවසාන පන්දුවේදී පාවර් ප්ලේ පන්දුවාර 6 තුලදී දුවදී හසු වුණා. සිල් පොයින්ට් කලාපයට යමු වන්නේ. ලකුණක් සඳහා ප්‍රතිමාරු කරගන්නවා. ඒත් සමගින් හාට්ලිස් කණ්ඩායමට තවත් ලකුණු 152ක් පන්දු 80ක් තුල ලබා ගත යුතුයි අද මෙම තරගය ජයග්‍රහණය කිරීමට. ඒ වගේමයි ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 185ක් රැස් කළා. ඉතාමත් විශිෂ්ට ලකුණු පුවරුවක් වැඩිම ලකුණු සංඛ්‍යාව වයිට් සංඥා කරන වයිම අවස්ථාවේදී පිටියේ විනිසුරුවරයා විසින් පැඩල් ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කරේ. මෙන්න පන්දුව නැවතත් ස්වීප් පහරක් එල්ල කරන්නේ ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා නිහඬයි. නාලක ජයවර්ධන වම්මතින් පිටදක පන්දු යවන්න පුනරූපණ දර්ශන ඒවර පාවරණය වදින්නේ. අතවශ්‍ය මෙම පන්දුවාරය ඉතාමත් හොඳ පන්දුවාරයක්. මෙන්න නැවතත් පන්දුව. ඉතාමත් හොඳ පහරක් එල්ල කරනවා. ඔෆ් ට්‍රයි පහරක් එල්ල කරන්නේ එක් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරුවක් සිදු කරගන්නේ. ඒත් සමගින් 7 වන පන්දුවාරයේ නිමාව දකිනවා හාට්ලිස් කණ්ඩායම ලකුණු 36යි කඩලු 4යි.
ක්‍රියාත්මක වනවා තරගයේ 8 වන පන්දු වාරය. ක්‍රීඩාගාරාන්තයේ සිට සූදානම් පන්දුවම කිරීමට හොඳ කට් පහරක් එල්ල කිරීමට සූදානම් වෙන නමුත් නිදැල්ලේ හරිනවා පන්දුව. සඳුන් මෙන්ඩිස් ස්ට්‍රයික් අන්තේ රවුන්ඩ් විකට් ආකාරයේ පන්දු යොමු කරන්නේ නැවතත් ස්වීප් පහරක් එල්ල කිරීමට සූදානම් දැඩි ඉල්ලීමක් නමුත් වෙනිසරු නිහඬයි. නැවතත් ක්‍රීඩාගාරාන්තයේ සිට ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා ගලී කලාපයට එක් ලකුණක් සඳහා ප්‍රතිමාරුවක් සිදු කරගන්නවා. ලකුණු පූර්ව ලකුණු 36 කඩලු 4යි හාට්ලිස් කණ්ඩායමේ. ජනෙත් කෞශල් පන්දුවට පහර දෙන්නේ වෙන්න පන්දුව. එවර ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් අත්වශ්‍යම පන්දුව පිටතක්‍රේ ගැටෙන්නේ. ඒ අවසරයෙන් එක් ලකුණක් සඳහා පමණක් ප්‍රතිමාරුවක් සිදු කරගන්නවා. ඉතින් හොට්ලිස් කණ්ඩායමට ලකුණු 186ක දැවන්ත අභියෝගයක් ට්‍රික්ස් කණ්ඩායමෙන් ලබා දුන්නා. බලමු එම අභියෝගය කෙසේ හොට්ලිස් කණ්ඩායම අද පූර්ණ කරයිද කියා. නැවතත් පිටට දැන් කැවෙන පන්දුවක් හොඳ කට් පහරක් එවර ඩීප් පොයින්ට් කලාපයට එවර ඩීප් කවර් කලාපයට පන්දුව දියන්නේ එක් ලකුණක් ඒ අවසරයෙන්. මනුජ දුල්නේත් කැඳවා තිබෙනවා 8 වන පන්දුවාරයම සඳහා අවසාන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් 8 වන පන්දුවාරේ. ෆුල් ටොස් පන්දුවක් ලෙසින් පන්දුව පිට වෙත පැමිණෙන්නේ. නැවතත් පන්දුව යවන්න අතරම කඩුල් පන්දුව දියන්නේ. නිමාව දකිනවා තරගයේ 8 වන පන්දුවාරය. ලකුණු 39යි කඩලු 4යි හාට්ලිස් කණ්ඩායම. නාලක ජයවර්ධන කැඳවා තිබෙනවා 9 වන පන්දුවාරය යොමු කිරීම සඳහා. මෙන්න පන්දුව. එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් සිලිමිඩෝෆ් කලාපයට පන්දුව දියන්නේ. ලකුණක් නැහැ. නාලක ජයවර්ධන ගාල කොටපවරන්තයේ සිටයි පන්දු යොමු කරන්නේ. වමතින් පිටදඟ පන්දු යවන ක්‍රීඩකයෙක්. පිටිකරණන්තයේ සඳුන් වෙන්ඩිස් මෙන්න පන්දුව. හොඳ ස්වීප් පහරක් එවර ඩීප් ස්ක්වයර් කලාපයටයි පන්දුව දියන්නේ. අවසරයෙන් එක් ලකුණයි මෙවර දෙවන ලකුණ සඳහා ප්‍රතිමාරුවක් සිදු කරගන්නවා. වේගයෙන් පළමු ලකුණ ලබාගෙන දෙවන ලකුණ සඳහාත් පුනරූපණ දර්ශන ඉතාමත් හොඳ පන්දු රැකීමක් එම අවස්ථාවේදී නාලක ජයවර්ධන නැවතත් වර පසු පාදයට ගොස් පාරක් එල්ල කරනවා. එම අවස්ථාවේදී පන්දු යවන්නා දෙවන පන්දුව වෙත කෙසේ වෙතත් ඒ අවසරයෙන් ඉතාමත් වේගයෙන් ලකුණු දෙකක් කරා පිටිකරුවන් දෙදෙනා ප්‍රතිමාරු කරගන්න ආකාරය දකින්න පුළුවන්. 43යි කඩලු 4යි අනුව හාට්ලිස් කණ්ඩායමේ ලකුණු පුවරුව. නාලක ජයවර්ධනගේ දෙවන පන්දුවාරේ 4 වන පන්දුවයි මෙසේ ක්‍රියාත්මක වෙන්නේ. රවුන්ඩ් විකට් ආකාරයේ වන පන්දුවට තමයි හොඳ ලෙග් ස්පින් පන්දුවක් එවර නාලක ජයවර්ධනගේ. ඉතාමත් හොඳ දඟ ගැවීමක් එම අවස්ථාවේදී කඩුල්ලෙන් පිටතට දඟ කැවෙන පන්දුවට ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. නමුත් පිටේ දැවටෙන්නේ නැහැ පන්දුව කඩුළු රකින්න ක්‍රීඩකයා අතටයි පන්දුව දියන්නේ. එවර පසු පාදයෙන් පිටේ ඇතුළු අග්‍රේ වැඩි පන්දුව ඇදී යනවා. ෂෝට් ෆයින් ලෙග් කලාපයට ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නවවන පන්දුවාරයේ අවසන් ලකුණු 43යි කඩලු 5යි.
පස්වන කඩුල්ල දැවී යනවා Hartleys කණ්ඩායමේ ලකුණු 43ක්ව සටහන් තිබියදී ලකුණු පුවරුව නාලක ජයවර්ධන තමාගේ ප්‍රථම කඩුල්ල දවා ගන්නවා. අවසාන පන්දු යොමු කිරීමට සූදානම් නවවන පන්දු වාරේ ඉදිරි පාදය ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. එම අවස්ථාවේදී අනුව නවවන පන්දු වාරයේ අවසන් වෙනවා මුල් ලකුණු සංඛ්‍යාව Hartleys කණ්ඩායම ලකුණු 43යි කඩලු 5යි. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවු ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. තමිදු ප්‍රදීප්ත නවක පිතිකරුවා පිටියට පිවිසී තිබෙනවා 6 වන කඩුල්ල සඳහා. මෙන්න පන්දුව 10 වන පන්දු වාරේ එවර එක් ලකුණක් සඳහා වේගයෙන් ප්‍රතිමාරු කරගන්නවා. මේ අවස්ථාවේදී පන්දු රැකීමේ දුර්වලතාවයක් දෙවන ලකුණ සඳහා දිවෙනවා. විශේෂයෙන්ම චනුත් සඳහන් කරන්න ඕන මේ වෙලාවේදී රිච්මන්ඩ් විද්‍යාලයෙන් බිහි වුණු විශිෂ්ට දඟ පන්දු යවන්නා ලොව අංක 1:20 පන්දු යවන්නා වනිදු හසරංග මේ වන විට ක්‍රීඩාගාරයට පැමිණ තිබෙනවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන අන්තර්ජාතික ක්‍රිකට් ශ්‍රේණිගත කිරීම යටතේ 20-20 තරගාංශයේ ලොව හොඳම පන්දු යවන්නන් අතර අංක 1 ස්ථානයට පැමිණ වනිදු හසරංග ඒ ප්‍රසාද ලකුණු 776ක් ලබා ගනිමින් තවද ශ්‍රේණිගත කිරීමේ 20-20 තුන් ඉරියව් ක්‍රීඩකින් අතරද ඔහු 90 වෙනි ස්ථානයට පත්ව තිබෙනවා. තවත් පසුගිය 20-20 ලෝක කුසලාන තරගාවලියේදී පන්දු යවන්නක බිඳ හෙළු වැඩිම කඩලු සංඛ්‍යාවට හිමිකම් කීමට ඔහුට හැකි වූයේ 2012 ලෝක කුසලානයේදී අජන්ත මෙන්ඩිස් විසින් ලබාගත් කඩලු 15ද අභිබවමින් කඩලු 16ක් ලබා ගනිමින් ඒත් සමගම වසරක් ඇතුළත වැඩිම 20-20 කඩලු ප්‍රමාණයක් දවාගත් පන්දු යවන්නාගේ ලෝක වාර්තාව දලුත් කිරීමට වනිදු හසරංගට සමත් වුණා. ඒ මෙම වසර තුළදී තරග 20කට ක්‍රීඩා කර කඩලු 36ක් ලබා ගැනීමත් සමග වනිදු හසරංග ක්‍රීඩකයා මෙම තරගාවලියට සහභාගී වෙන්න නියමිතව සිටියද ඔහුගේ පවතින ආබාධ තත්ත්වයේ හේතුවෙන් පසුගිය LPL තරගවාරයේදී සිදු ආබාධ තත්ත්වයේ හේතුවෙන් ඔහු Hartleys කණ්ඩායමට සහභාගී වීමට නොහැකිව සිටිනවා. නමුත් සිය කණ්ඩායම සගයන් ක්‍රීඩා කිරීම නැරඹීමට ඔහු අද දින ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට පැමිණ තිබෙනවා. ලකුණු 138ක් අවශ්‍යයි තවත් පන්දු 62ක් තුලදී Hartleys කණ්ඩායමට ජයග්‍රහණය සඳහා ලකුණු 48යි කඩලු 5යි පන්දු වර 9 පන්දු 4ක් අවසානයේ Hartleys කණ්ඩායම මෙන්න පන්දුව එවර පිටින් පිටතර පතිත වන පන්දුවට කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. පන්දුව දෙනවා එක් ලකුණක් සඳහා පමණයි ඉඩ කඩ විවර වන්නේ. අවසාන පන්දුව 10 වන පන්දු වාරේ මනුජ දුල්නෙත් අවසාන පන්දුව 10 වන පන්දු වාරේ එවර ස්වීප් පහරක් එල්ල කරන්නේ දෙවන ලකුණ සඳහාත් දිවෙනවා වේගයෙන්. මේ අවස්ථාවේදී ලකුණු දෙකක් ඉතාමත් පහසුවෙන් ලබා ගන්නවා පිතිකරුවන් දෙදෙනා විසින්. 10 වන පන්දු වාරයේ නිමාව දකිනවා Hartleys කණ්ඩායමේ ලකුණු පුවරුව ලකුණු 51යි කඩලු. විශේෂම සඳහන් කරන්න ඕන චනොත් Richmond Champions League දෙවන අධ්‍යයනයේ ප්‍රධාන අනුග්‍රහය මහජන බැංකුව විසින් දරනවා. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවු ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක්
towards a new dimension in innovation. People's Bank, celebrating 60 years of empowering the nation. නාලක ජයවර්ධන කැඳවා තිබෙනවා 11 වන පන්දු වාරය යොමු කිරීම සඳහා. තවඳු ප්‍රදීප්ත සමගින් ජොනෙත් කෞශාල් පිටියේ පන්දුවට පහර දෙන්නේ. ජොනෙත් කෞශාල් ලකුණු 11ක් නවවි ලබාගෙන සිටිනවා. තවඳු ප්‍රදීප්තගේ නම ඉදිරියේ ලියවී ඇත්තේ තවමත් 1 ලකුණක් පමණයි. මෙන්න පන්දුව. ඒවර නැවතත් ස්වීප් පහරක්. පන්දුව ඇදී යන්නේ ඩීප් ෂෝට් ෆයින් ලෙග් කලාපයට 1 ලකුණක් ඒ අවසරයෙන්. තවඳු ප්‍රදීප්තටයි එම ලකුණ. ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 2යි. නාලක ජයවර්ධන සුදානම් කොට පවරාන්තයේ සිට එවර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා ඩීප් කවර් කලාපයට. ඊටමත් වේගයෙන් පළමු ලකුණ ලබා ගන්නවා. දෙවන ලකුණ ලබා ගැනීම සඳහා ඊට කඩ විවරවන්නේ නැහැ. මේ අවස්ථාවේදී පන්දු රැකීමේ දුර්වලතාවයක්. ඒ අවසරයෙන් තවත් 1 ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. යනුව ලකුණු 2යි එම පන්දුවට. එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගන්නවා පහසුවෙන් පිටිකරුවන් යුගලය. ඉතාමත් හොඳ කඩළු අතර දෙවීමක් මනුල මේ අවස්ථාවේදී. හොඳ සංනිවේදනයක් තිබෙන ආකාරය පෙන්눔 කරනවා පිටිකරුවන් යුගලය අතර. එම අවස්ථාවේදී කඩළු රකින්නාට පන්දුව හරියට ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්. තවත් 1 ලකුණක් හාට්ලිස් කණ්ඩායම මිනිමට. එම ලකුණ තමිදු ප්‍රදීප්තට ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 2ක්. අනිත් අන්තයේ රැඳී සිටින ක්‍රීඩකයා ජනිත් කෞශාල්. තවත් ලකුණු 134ක් අවශ්‍යයි පන්දු 59ක් තුලදී. තමත් වේගෙන් ලකුණු රැස් කරගත යුතුයි මෙම ඉලක්කය පසු කර යාමට නම් හාට්ලිස් කණ්ඩායමට. දෙවර පහරක් එල්ල කරනවා. එම අවස්ථාවේදී 1 ලකුණක් පමණයි. තමිදු ප්‍රදීප්ත පිතිකරාන්තයේ රැඳී සිටින පිතිකරුවා නාලක ජයවර්ධන සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීමට. මෙන්න පන්දුව. එවර නැවතත් පැඩල් ස්වීප් පහරක් එල්ල කරන්නේ ෂෝට් ෆයින් ලෙග් කලාපයට පන්දුව හැදී යන්නේ. එහි පන්දු රකින්නාට හරියට පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාව ලැබෙන්නේ නැහැ. අවසරයෙන් 1 ලකුණක් ලබා ගන්නවා. ජොනෙත් කෞශාල් නැවතත් ස්වීප් පහරක්. එම අවස්ථාවේදීත් ඩීප් ස්ක්වාලේ කලාපයට පන්දුව ඇදී යන්නේ. ඉක්මනින් පන්දුව යොමු කරනවා කඩු රකින්නා වෙතට. 1 ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරු වන්නේ. විශේෂයෙන් සඳහන් කළ යුතුයි මනුල මෙම් පිටිකරුවන් යුගලය බොහෝ විට ලකුණු ලබාගතේ ස්වීප් පහර උපයෝගී කරගෙනයි ළඟ පන්දුව වන්නන්ට එරෙහිව. නැවතත් තමිදු ප්‍රදීප්ත සූදානම් පිටිකරණාන්තයේ රැඳී සිටින පිටිකරුවා. මෙන්න පන්දුව. ඉදිරි පාදයට පැන ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ. 1 ලකුණයි. මනුජු දුල්නෙත් පන්දු යවන ක්‍රීඩකයා. වම් අතින් පිටදක පන්දු යවන ක්‍රීඩකයා. නැවතත් එවර රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ස්ලිප් ක්‍රීඩකයා නායකයා චරිත් අසලංකට උඩ පන්දුවක් ලෙසින් ලබා දුන්නේ. එවර ඉතාමත් පහසු උඩ පන්දුවක්. නමුත් රැක ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. 6 වන කඩුවල බිඳ දැමීමට තිබූ අවස්ථාව ගිලිහී යනවා ට්‍රිග්ස් කණ්ඩායමට. අවස්ථාවේදී නැවතත් ස්වීප් පහරක් එල්ල කරන්නේ ඩීප් ස්ක්වාලේ කලාපයට පන්දුව දියන්නේ. එම අවස්ථාවේදී රැක ගන්නවා. යනුව 6 වන කඩුල්ල බිඳ වැටෙනවා. 6 වන කඩුල්ල බිඳ වැටෙනවා. ලකුණු 61ක් වතිවියදී. දැවි යන ක්‍රීඩකයා ජනිත් කෞශාල් නැවතත් පන්දුවකට හසු වීමත් සමග
පුනරූපණ දර්ශන ස්වීප් පහරක් එල්ල කරන්නේ ඩීප් ස්ක්වාලේ කලාපයේ ක්‍රීඩකයා. තමත් පහසු උඩ පන්දුවක් එම අවස්ථාවේදී පසුගිය පන්දු කිහිපයකදීම ඔහු ලකුණු රැස් කරේ ස්වීප් පහර උපයෝගී කරගෙන. නමුත් මේ අවස්ථාවේදී ඔහු සාර්ථක වුණේ නැහැ. අවසරයෙන් 6 වන කඩුල්ල බිඳ වැටෙනවා හාට්ලිස් කණ්ඩායමෙහි. පන්දු වාර 11යි පන්දු 5ක්ව තිබියදී මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 61යි කඩලු 5යි කඩලු 6යි. විශේෂයෙන්ම චනුත් ලකුණු 186ක් වැනි විශාල ඉලක්කයක් හබා යන විටදී පිතිකරුවන් ක්‍රියා කළ යුත්තේ මේ ආකාරයට නොවන බව ඔබත් හොඳ ආකාරවම දන්නවා. ඔව්. තරගය හරියට කියවුවොත් කල නොහැක්කක් නොමැත ක්‍රිකට් ක්‍රීඩාව තුළදී. විශේෂයෙන්ම දිගින් දිගටම පන්දු යවන්නාට එරෙහිව එකම පහරයි පිතිකරුවන් විසින් එල්ල කරනු ලැබේ. නමුත් පන්දු යවන්නා මෙම අවස්ථාවේදී සාර්ථක වූ එම අවස්ථාවේදී නැවතත් ස්වීප් පහරක් එල්ල කරේ. එවර රැකගත්තා. කෙසේ හෝ 6 වන කඩොල බිඳ වැටෙන්නේ හාට්ලිස් කණ්ඩායමේ. මේ වන විට සම්පූර්ණයෙන් හාට්ලිස් කණ්ඩායමේ නිම ග්‍රහණයට හසු කරගෙන ඇති ආකාරය අපට දකින්න පුළුවන්. ට්‍රික්ස් කණ්ඩායමේ දඟ පන්දු යවන්නන් විසින් ශරණ අභිෂේක් නවක පිතිකරුවා. දොළොස් වන පන්දුවාරේ නිමාව දකිනවා හාට්ලිස් කණ්ඩායම ලකුණු 61යි කඩලු 6යි. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. දවස් 13 වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ හාට්ලිස් ඉනිමේ ඉමේෂ් සසිඳු නවක පිතිකරුවා ලෙසින් පිටියට පිවිස තිබෙනවා. තමිති ප්‍රදීප් අනිත් අන්තයේ රැඳී සිටින පිතිකරුවා ලකුණු 6යි. ඔහු පන්දු 8කදී තවත් ලකුණු 125ක් අවශ්‍යයි හාට්ලිස් කණ්ඩායමට ජයග්‍රහණය සඳහා පන්දු 47ක් පමණයි ඔවුන්ට ඉතිරි ඇත්තේ. එම අවස්ථාවේදී පසු පාදේ ස්ක්වයර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්න නමුත් පන්දුව පිටේ ග්‍රහණය වන්නේ නැහැ. කෙසේ වෙතත් කළු රකින්න අතට පන්දුව දී යන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඉමේෂ් සසින්දු සූදානම් පන්දුවට පහර දීමට ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්. මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා ප්‍රතිමාරු කර ගන්නවා. හාට්ලිස් කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් යුගලයේ මුල් පෙළ පිතිකරුවන්ගේ අසාර්ථකත්වයේ හේතුවෙන් ඔවුන්ට මෙම තරගයේදී ජයග්‍රහණය කිරීමට අපහසු තත්ත්වයක් මේ වනට උදා වී තිබෙනවා. තවත් පන්දු 44කින් ලකුණු 123ක් ලබා ගත යුතුයි හාට්ලිස් කණ්ඩායම ජයග්‍රහණය උදෙසා. ඒ වගේමයි ජයග්‍රහණය සඳහා ඔවුන්ට ඉදිරි පන්දුවාර කිහිපය තුළදී 16.8ක දල ලකුණු වේගයක් පවත්වා ගත යුතුයි ජයග්‍රහණය කිරීමට නම්. මුල් පෙළ පිතිකරුවන්ගේ අසාර්ථකත්වය මෙම පීඩනයට බෙහෙවින් බලපානවා. පසු පාදයට ගොස් පාරක් එල්ල කරන්නේ එක් ලකුණක් පමණයි අවසරයෙන්. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි හාට්ලිස් කණ්ඩායම ඉන්ම යම් තරමකින් ගොඩනගාගෙන පැමිණිය නායකයා ධනංජය ලක්ෂණ අවාසනාවන්ත ලෙස දුවදී දැවියාමකට හසු වුණා ඔහු. ලකුණු 64යි කඩලු 6යි. අවසාන පන්දුව ක්‍රියාත්මක වන්නේ 13 වන පන්දුවාරේ. යවර පැඩල් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා ලොං ලෙග් කලාපයට. එක් ලකුණයි. ඉෂාරා ප්‍රනාන්දෝ පන්දුව රැගෙන බාර කරන විට එක් ලකුණක් සඳහා පිතිකරුවන් ප්‍රතිමාරු කරන අවසන්. ඒ සමගම 13 වන පන්දුවාරයේ අවසානයේ දකිනවා ලකුණු 65යි කඩලු 6යි හාට්ලිස් කණ්ඩායම. හතර වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ ඉදිරියට පැන පහරක් එල්ල කරන්නේ ඩීප් ස්ක්වාලේ කලාපයට පන්දුව දියනවා එක් ලකුණයි අවසරයෙන්.
මනුජ දුල්නෙත් කැඳවා තිබෙනවා 14 වන පන්දුවාරය යොමු කිරීම සඳහා හට්ලිස් ඉනිමේ තමුදු ප්‍රදීප්ත පන්දුවට පහර දෙන ක්‍රීඩකයා. ක්‍රීඩාගාරාන්තයේ සිට එවර නැවතත් පැඩල් ස්විප් පහරක් එල්ල කරන්නේ. ෂෝට් ෆයින් ලෙග් කලාපයට පන්දු ඇදී යද්දී එක් ලකුණක් ලබා ගන්නවා තමුදු ප්‍රදීප්ත. නැවතත් එම අවස්ථාවේදී ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ස්ටම්ප් කිරීමට ලක් කරනවා. නමුත් දෙවියමක් නොවේ. හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී මනුජ දුල්නෙත්ගේ එවර ඉතාමත් හොඳ දඟ කැවීමක් මනුජ දුල්නෙත්ගේ පන්දුවේ පිටින් පිටතට දඟ කැවෙන පන්දුව නැවතත් සූදානම් 3 වන පන්දුව යොමු කිරීම සඳහා 14 වන පන්දුවාරේ ස්වීප් පහරක් එල්ල කරන්නේ එවර හරියාකාරව පිට වෙත ග්‍රහණය කර ගැනීමට හැකි වූයේ නැහැ. පන්දුව ඇදී යනවා. පන්දු යවන්නා වෙතටම ලකුණක් නැහැ. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන දඟ පන්දු යවන්නන්ට උචිත තනතිරුවක් ගාලා ජාත්‍යන්තර ක්‍රිකට් පිටිය. ඒ වගේමයි ට්‍රික්ස් කණ්ඩායමේ දඟ පන්දු යවන්නන් එයි තමත් හොඳින් භාවිතා කරන ආකාරය අපට දකින්න පුළුවන්. තමයි ප්‍රදීප්තට නැවතත් එක් ලකුණක් මනිත දුල්නෙත්ගේ මෙම් පන්දුවාරයේ පන්දු 5ක් යොමු කර තිබෙනවා. ලකුණු 4ක් පමණ ලබාගෙන තිබෙන්නේ. එවර එක් ලකුණක් පමණයි ඉමේෂ් සසිඳු. යනුව 14 වන පන්දුවාරයේ නිමව 14 වන පන්දුවාරයේ නිමව දකිනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 69යි කඩලු 6යි. කෙසේ වෙතත් ට්‍රික්ස් කණ්ඩායමේ පන්දු යවන්නන් දැඩි අභියෝගයක් එල්ල කරා. හාට්ලිස් කණ්ඩායමට මුල් පන්දුවාර කිහිපයේ සිටම මුල් පන්දුවාර කිහිපයේ කඩුළු දැවී නොගියත් ඔවුන් පන්දුවෙන් ඔවුන්ට ලකුණු ලබා ගැනීමට ඉඩහසර ලබා දුන්නේ නැහැ. කෙසේ වෙතත් රිෂාන් චාමික කැඳවා තිබෙනවා 15 වන පන්දුවාරය යොමු කිරීම සඳහා. අංක 17 රිෂාන් චාමික ඉමේෂ් සසිඳු පන්දුවට පහර දෙන්නේ. සූදානම් ක්‍රීඩා කොටු පෞරාන්තයේ සිට පන්දු යැවීමට. එවර පසුපාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ මේ අවස්ථාවේදී එක් ලකුණක් ලබා ගැනීම සඳහා වේගෙන් දිවෙනවා. නමුත් අවස්ථාවක් නැහැ. කඩොල දවා ගැනීමට දුවත් දිද්දවියමට ආසන්නයි. නමුත් සුවෙන් දුවත් දවා ගැනීමට ලක් කර ගැනීමට තිබුණා. නමුත් කඩුල රකින්න ක්‍රීඩකයා පන්දුව හරි හැටි කඩුලට එල්ල කරේ නැහැ. ඒ අවස්ථාවේදී එහිදී කඩුල රකින්නාට සිතාගත ගැනීමට හැකි වූයේ නැහැ. කුමන අන්තයට පන්දු යොමු කරන්නද කියා. මේ අවස්ථාවේදී නැවතත් පසුපාදේ පහරක් එල්ල කරනවා. ලකුණක් කරා ඉක්මනින් පැතිමාරු වෙනවා. ලකුණත් සමග ලකුණු 72යි කඩලු 6යි. ලකුණයි ලකුණු දෙකක් සඳහා පාසුවෙන් ප්‍රතිමාරු කරගන්නවා. වයිට් පන්දුවක් ලෙස සටහන් කරනවා. අමතර ලකුණු. අනුව ලකුණු 3ක් හිමි වෙනවා එම පන්දුවේ. අවසාන පන්දුව 15 වෙනි පන්දුවාරේ පැඩල් ස්වීප් පහරක් එල්ල කරන්නේ ඉල්ලීමක් කරනවා. දැවි යනවා එම අවස්ථාවේදී පිටියේ විනිසුරු දැවි යාමක් ලෙස සටහන් කරනවා. කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වන්නේ ඉමේෂ් සසිඳු. පිටිකරණන්තේ රැඳී සිටි පිටිකරුවා පුනරූපන දර්ශන සමගින් එක්වන්නේ
ස්වීප් පහරක් එල්ල කරනවා. නමුත් පිත්තේ හරියට නොදුරු පන්දුව කෙලින්ම ආවරණයේ වදින්නේ. ඒ අනුව කඩුල්ල මුවා කිරීමේ වර්ධනාසුව ඔහු දැවි යනවා. 15 වන පන්දුව ආරෙණීමයි ලකුණු 74යි කඩලු 7යි. හාර්ට්ලිස් කණ්ඩායම තවත් ආඝාතයකට ආකාරයක් පෙන්눔 කරනවා. පැතුම් සුළඟේ මුළු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සුගීත් නිම්නාද නවක පිටිකරුවා පිටියට පිවිසෙනවා පන්දුවට පහර දීම සඳහා 8 වන කඩුල්ල ලෙසයි 8 වන කඩුල්ල සඳහායි ඔහු පිටියට පිවිසෙන්නේ. දකුණතින් පන්දුවට පහර දෙන ක්‍රීඩකෙක්. රිෂාන් චාමික පන්දුව වනේ දකුණතින් පන්දුව වන ක්‍රීඩකයා යම අවස්ථාවේදී එල්ලිමක් කරනවා. ඔව් දවි යනවා. මේ අවස්ථාවේදී යනුව 8 වන කඩුල්ල බිඳ වැටෙනවා. හාර්ට්ලිස් කණ්ඩායමේ පිට කඩුළු දෙකක් බිඳ හෙළනවා. රිෂාන් චාමික හොඳ පන්දුවක්මක් මේ අවස්ථාවේදී කටපහරක් එල්ල කරනවා. නමුත් පිත්තේ අතග්‍රේ වැදුණු පන්දුව කෙලිම කඩුළු රකින්න ක්‍රීඩකයා රැක ගන්නයි අවස්ථාවෙන් තවත් කඩුල්ලක් බිඳ වැටෙනවා. හාර්ට්ලිස් කණ්ඩායමේ දවි යන ක්‍රීඩකයා නවක පිටිකරු සුගිත් නිම්නාද. ලකුණු 74යි කඩුළු 8යි මුළු ලකුණු සංඛ්‍යාව. ශාරොන් අභිෂේක් නවක පිටිකරුවා පිටියට පිවිසෙනවා 9 වන කඩුල්ල සඳහා. තවත් එක් කඩුලක් පමණයි අවශ්‍ය. රවිෂ්ක විජේසිරි කැඳවා තිබෙනවා පන්දුවාරය යැවීම සඳහා. 16 වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ තරඟේ. වමතින් පිටදක පන්දු යන ක්‍රීඩකයා අවස්ථාවේදී කවර් ඩ්‍රයිව් පාරක් එල්ල කරන්නේ පන්දුව දිනනවා ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපෙන් 4 සීමාව වෙත එවර දුර්වල පන්දු රැකීමක් 4 සීමාව ආසන්නයේදීම චනුත් හරියට කිව්වොත් දියාරු පන්දු රැකීමක් මේ අවස්ථාවේදී 4 සීමාව අවසලදී අවසරෙන් ලකුණු 2ක් බවට ලකුණු 4ක් බවට පරිවර්තනය වුණා කිව්වොත් මා නිවැරදි. පුනරූපණ දර්ශන සමගින් එක්වන්නේ රවිෂ්ක විජේසිරි එල්ල කළ පළමු පන්දුවෙන්ම ලකුණු 4ක් ලබා ගන්නවා. නැවතත් දෙවන පන්දුව. එවර කට් පහරක් එල්ල කරන්නේ පන්දුව දී යනවා ලොං ලෙග් කළා. ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපෙන් 4 සීමාව අවසන්නයේදී පන්දුව රැකගෙන එල්ල කරන විට ලකුණු 3ක් ලබා ගන්නවයි. තාමත් හොඳින් කඩළු අතර දිව යාමක් මෙම අවස්ථාවේදී පිටිකරුවන් දෙදෙනා පුනරූපණ දර්ශන තමත් හොඳ පන්දු රැකීමක් 4 සීමාව ආසන්නයේදීම ලකුණු 7ක් මේ වන විටත් එම පන්දුවාරයේ පළ පන්දු දෙක තුලදී ලබාගෙන තිබෙනවා රවිෂ්ක විජේසිරිට එරෙහිව. තුන්වන පන්දුව ශාරොන් අභිෂේක්. එවර පිටේ ඇතුළු අක්‍රේ පන්දුව වදින්නේ. එවර ඇදී යනවා. පන්දුව ඇදී යනවා. එක් ලකුණක් පමණයි අවසරයෙන්. තමත් හොඳ පන්දුව ශාරොන් අභිෂේක්ට. පන්දුව වේ රවිෂ්ක විජේසිරි.
ලකුණු 77යි කඩලු 6යි. එවර පන්දුව පිටේ වදින්නේ නැහැ. 4 සීමාව වෙත ඇදී යනවා. තර්ඩ් මෑන් කලාපෙන් ලකුණු 4ක් හාට්ලස් කණ්ඩායමට. එවර ලකුණු 4ක් ලෙස සංඥාව වෙනවා. එවර ස්වීප් පහරක් එල්ල කරන්නේ පුනරූපන දර්ශන. ඊටමත් හොඳ දග කැවීමක් මෙම අවස්ථාවේදී රවිෂ්ක විජේසිරිගෙන් කඩුළු රකින්නාට හරියාකාරව ග්‍රහණය කර ගැනීමට හැකිවන්නේ නැහැ පන්දුව. කෙසේ වෙතත් ස්ලිප් ක්‍රීඩකයා පන්දුව පිටපසින් දිව ගියත් රැක ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. තවත් ලකුණු 104ක් අවශ්‍ය පන්දු 28කදී ඊටමත් අසීරු ඉලක්කයක්. තවත් කඩුළු දෙකක් පමණයි අවශ්‍ය හාට්ලිස් කණ්ඩායම පරාජයට පත් කිරීම සඳහා ට්‍රික්ස් කණ්ඩායමට. පන්දු වාර 15යි පන්දු 3ක් අවසනදී හාට්ලිස් කණ්ඩායම ලකුණු 82යි කඩලු 8ක් ලැබී තිබියදී. පන්දු යවන්න රවිෂ්ක විජේසිරි වමතින් පිටදක පන්දු යවන ක්‍රීඩකයා. වයිට් පන්දුවක් ලෙස සංඥා කරන අවස්ථාවේදී පිටියේ විනිසුරුවරයා විසින් ප්‍රතිවිරුද්ධ කණ්ඩායමට යම් තරමකින් ලකුණු ලබා දුන් පන්දුවරයක් ලෙස සලකන්න පුළුවන්. එහිදී 1 ලකුණක් පමණයි හාට්ලිස් කණ්ඩායමට. 16 වන පන්දුවාරයේ නිමාව දකිනවා අනුව සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. තමිදු ප්‍රදීප්ත නදවේ කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකයා ලකුණු 88යි කඩලු 8යි. තමිදු ප්‍රදීප්ත හාට්ලිස් කණ්ඩායමට බලාපොරොත්තු එක් කරත් දැන් නම් බොහෝ අපහසුයි හාට්ලිස් කණ්ඩායම ජයග්‍රහණය කිරීමට. තමිදු ප්‍රදීප්ත පන්දු 19කට පමණක් මුහුණ දෙමින් ලකුණු 24ක් ලබාගෙන සිටිනවා. චරිත් අසලංක නායකයා පැමිණ තිබෙනවා 17 වන පන්දුවාරය යොමු කිරීම සඳහා හාට්ලිස් ඉනිමේ දකුණතින් පිටදක පන්දු යවන ක්‍රීඩකයා. එවර ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ සාර්ථක වන්නේ නැහැ. පිටිකරුවා මෙම අවස්ථාවේදී කඩුළු රකින්න අතට පන්දු ඇදී යන්නේ ලකුණක් නැහැ. නැවතත් චරිත අසලංක පාරක් එල්ල කරනවා. නමුත් පිටේ හරියට නවදුණු පන්දුව කඩුළු ලකුණ ක්‍රීඩකයා වෙතටම යනවා. හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. චරිත් අසලංක ට්‍රික්ස් කණ්ඩායමේ නායකයා දකුණතින් පිටදක පන්දු යවන ක්‍රීඩකයෙක්. ඉතාමත් හොඳ පන්දු යවන්නෙක් වගේම පිටිකරණය අතින් විශිෂ්ට පිටිකරුවෙක් අද දිනේදී ලකුණු 75ක් රැස් කළා වූ ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන්. නැවතත් පස්වන පන්දුව. එවර පාදයේ වදින්නේ පන්දුව ඉල්ලීමක් කළා. නමුත් විනිසුරුවරයා නිහඬයිම අවස්ථාවේ 17 වන පන්දුවාරයේ නිමාව දකිනවා හාට්ලිස් කණ්ඩායමේ. එය නිලකුණු පන්දුවාරයක් ලෙස සටහන් වෙනවා. නොහොඳ පන්දුවාරයක් චරිත අසලංකගෙන්. නායකත්වයේ වගකීම හරියටම ඉටි කරන ආකාරය පෙන්눔 කරනවා. පිටෙන් වගේම පන්දුවෙන්ද ලකුණු 90යි කඩලු 8යි හාට්ලිස් කණ්ඩායම් පන්දුවාර 17ක් අවසානයේ. රවිෂ්ක විජේසිරි කැඳවා තිබෙනවා 18 වන පන්දුවාරය යවීමට. ඔහුගේ දෙවන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ. පෙර පන්දුවාරයේ ඔහුගේ තරමක් ප්‍රහාරයකට ලකුණු පන්දු යවන්න රවිෂ්ක විජේසිරි. නමුත් පිටෙන් ඔහු පන්දු 15ක් තුලදී ලකුණු 29ක් ලබා ගත්තා රවිෂ්ක විජේසිරි. ට්‍රික්ස් කණ්ඩායමට හොඳ අවසානයක් ලබා දුන් පිටිකරුවා. තවත් වේගවත් පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී. එක ලකුණක් සඳහා පිටිකරුවන් පැතිමාරු කර ගන්නවා.
අවසරෙන් චරිත් අසලංක ට්‍රික්ස් කණ්ඩායමේ නායකයා ස්ලිප් ක්‍රීඩකයා ලෙස රැඳී සිටින්නේ. ලකුණු 4ක් එම අවස්ථාවේදී Hartleys කණ්ඩායමට පන්දු රකින්න ක්‍රීඩක සිහත් රාමනායකගේ හිසට ඉහළින් අලංකාර ලකුණු 4ක් මේ අවස්ථාවේදී ශාරෝන් අභිෂේක්ගේ පිත්තේ long on කලාපෙන් සමවන තමිදු ප්‍රදීප්ගේ පිත්තෙන් මේ අවස්ථාවේදී එම ලකුණු 4ත් රවිෂ්ක විජේසිරිට එරෙහිව රවිෂ්ක විජේසිරි නැවතත් එම අවස්ථාවේදී පහරක් එල්ල කරනවා. පන්දු ඇදියන්නේ long off කලාපෙටයි ලකුණු 4ක් පිට පිට ලබාගත් දෙවන හතරේ පහර තමිදු ප්‍රදීප්ගේ පිත්තෙන් ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 33යි. අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා දැවි යනවා අවස්ථාවේදී කඩුල්ල මුවා කිරීමේ වර්ධන ආසුව අවසරෙන් Hartleys කණ්ඩායමේ නවවන කඩුල්ලක් බිඳ වැටෙනවා ලකුණු 100ක්ව සටහන්ව තිබියදී දෙවිගේ ක්‍රීඩකයා සාර්ථක අන්දමින් Hartleys කණ්ඩායමට යම් කිසි බලාපොරොත්තුවක් එක් කර දුන් ක්‍රීඩකයා තමිදු ප්‍රදීප්ත රවිෂ්ක විජේසිරිගේ පන්දුවකට කඩුල්ල මුවා කිරීමේ වර්ධන ආසුව දැවි යනවා අවසනාවන්ත ලෙස නවතත් ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ තමිදු ප්‍රදීප්ත බොහෝ විට ස්වීප් පහරින් තමයි යහුල් තමාගේ ලකුණු 33 බොහෝ ප්‍රමාණයක් වාර්තා කළේ ලකුණු ලබා ගනිමින් කෙසේ වෙතත් තවත් ලකුණු 86ක් අවශ්‍යයි පන්දු 13ක් තුලදී ලකුණු 100යි කඩුළු 9 Hartleys කණ්ඩායම. අවසාන පන්දුව රවිෂ්ක විජේසිරිගේ පන්දුවාරයේ 18 වන පන්දුවාරයේ නිමාව දකිද්දී Hartleys කණ්ඩායම ලකුණු 100යි කඩුළු 9ක් දැවි. චරිත් අසලංක නැවතත් 19 වන පන්දුවාරය යොමු කිරීමට සූදානම්. එම අවස්ථාවේදී ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් පිටේ ඇතුළු අග්‍රේ වැඩි පන්දු ඇදී යනවා. එක් ලකුණක් පමණයි අවසරයෙන් ලබා ගන්නේ. ලකුණත් සමග Hartleys කණ්ඩායම 101 වන ලකුණ වාර්තා වෙනවා කඩුළු 9ක් දැවී තිබියදී එම ලකුණ ශාරෝන් අභිෂේක්ට නාක පිතිකරුව තරණ විමුක්ති පිතිකරණ අන්තයේ සිට වයිට් පන්දුවක් ලෙස සටහන් කරනවා වෙනසුරුතුමා යනුව චරිත් අසලංක නැවතත් දෙවන පන්දු යොමු කිරීම සඳහා එම අවස්ථාවේදී ඉදිරිපාද ආරක්ෂාකාරී පාරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. කෙසේ වෙතත් ළඟා නොවිය හැකි ඉලක්කයක් මේ අවස්ථාවේදී පන්දු 10කදී ලකුණු 84ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. තවත් එක් කඩුලක් පමණයි අවශ්‍ය Triggs කණ්ඩායමට මෙම තරඟය ජයග්‍රහණය කර ගැනීමට. පාරක් එල්ල කිරීමට උත්සාහ කළා නමුත් අසාර්ථකයි තරණ මෙන්ඩිස් මෙම අවස්ථාවේදී කඩුළු රකින්න අතට පන්දු ඇදියන්නේ. ඉතමත් හොඳ දඟ කැවීමක් චරිත් අසලංකගේ පන්දුවෙන්. දකුණත් පිට දඟ පන්දු යවන්නා චරිත් අසලංක ජාත්‍යන්තර අධ්‍යක්ෂකෙන් බහුල ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායමේ නැගී එන පිතිකරුවා ලෝක කුසලානේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම ලකුණු ලබාගත් පිතිකරුවා
ධනවන පන්දුවාරය නිමයි Hartleys කණ්ඩායම ලකුණු 1 පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. රවිෂ්ක විජේසිරි කැඳවා තිබෙනවා අවසාන පන්දුවාරයම කිරීමට දැවි යනවා. ආදිත්‍ය සිරිවර්ධන උඩ පන්දුව ලබා ගැනීම සමග Hartleys කණ්ඩායමේ සියලු කඩලු දැවි යනවා ලකුණු 102ක් සටහන් තිබෙදී යනුව Triggs කණ්ඩායම තම තුන්වන ජයග්‍රහණයත් වාර්තා කරනවා. ලකුණු 83ක ජයක් Triggs කණ්ඩායමට තමත් විශිෂ්ට ජයක් මෙම අවස්ථාවේදී Hartleys කණ්ඩායමේ සියලුම පිතිකරුවන් ලකුණු 102ක් තුල දවා ගනිමින් රවිෂ්ක විජේසිරි ලකුණු 10කට කඩලු 2යි Hartleys කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ දුර්වල ක්‍රීඩා විලාසය හිතුවෙන් මේ අවස්ථාවේදී ඔවුන්ට පිට සිදු 4 වන පරාජයත් උරුම වුණා මේ අවස්ථාවේදී. විශේෂම සඳහන් කරන්න ඕන Triggs කණ්ඩායම වෙනුවෙන් වැඩිම ලකුණු ලබා ගත්තේ චරිත් අසලංක ලකුණු 75ක් ලබා ගත්තා. තමත් හොඳ ලකුණු සංඛ්‍යාවක් ඒ අවස්ථාවේදී චරිත් අසලංකගේ පිටෙන් විශේෂම සඳහන් කරන්න ඕන චනොත් SLT Mobitel තරගාවලිය සාර්ථක විකාශය කර ගැනීම සඳහා ලබා දෙන දායකත්වය Pure TV ඔස්සේ channel අංක 20 Event TV හරහා මෙම තරගාවලිය නැරඹීම සඳහා අවකාශය විවර කර දෙනවා SLT Mobitel විසින්. Hartleys කණ්ඩායම ලකුණු පුරව වැඩිම ලකුණු ලාභියා තමිඳු ප්‍රදීප්ත ලකුණු 33 පන්දු 23කදී ධනංජය ලක්ෂා නායකයා ලකුණු 22 අවාසනාවන්ත ලෙස දුවදී දැවියාමකට හසු වෙද්දී වෙනත් ඒ වගේමයි ජනිත් කෞශල් ලකුණු 16යි වෙනත් කිසිදු පිටිකරුවෙකු ලකුණු 10 සීමාව ඉක්මවා යාම සමත් වුණේ නැහැ. කෙසේ වෙතත් ලකුණු 102ක් ලබා සිටියේදී සියලුම ක්‍රීඩකින් දැවි. Hartleys ඉනිමට එක් 6 පාරක් පමණ අඩංගුනේ 4 පාරවල් 6ක් අඩංගුණා. Triggs කණ්ඩායමේ පන්දු යැවීම. ඊටමත් හොඳ පන්දු යැවීමක් Triggs කණ්ඩායමෙන් වාර්තා වුණා. ඒ අවස්ථරෙන් Hartleys කණ්ඩායමට ලබාගත හැකි වූ ලකුණු 102ක් පමණයි. ඒ වගේමයි 16 වන පන්දුවාරයේදී ලකුණු 15ක් ලබාගෙන තිබෙනවා Hartleys කණ්ඩායම. දෙවන පන්දුවාරයේදී පළමු කඩුල බිඳ වැටෙන්නේ වගේමයි හතරවන පන්දුවාරයේදී පළමු කඩුල බිඳ වැටෙන්නේ පස්වන පන්දුවාරයේදී කඩුළු දෙකක් බිඳ වැටෙනවා. හැරවුම් ලක්ෂ්‍ය මෙම තරගයේ. ඒ වගේමයි හවන පන්දුවාරයේදී කඩුල්ලක්. කෙසේ වෙතත් 17 වන පන්දුවාරයේ චරිත් අසලංකගේ පන්දුවාරයේ ලකුණු පන්දුවාරයක් ලෙසින් සටහන් වන්නේ. කෙසේ වෙතත් ලකුණු 102කට සියලුම ක්‍රීඩකයන් දැවි ලකුණු 83ක විශිෂ්ට ජයක් Triggs කණ්ඩායමට මෙම තරගාවලිය ඔවුන් ලබාගත් තෙවන ජයග්‍රහණය වාර්තා කරමින්. එනවා තවත් එක් තරගයක් ඉතුරු තිබෙනවා. අවසන් මහා තරගය Richmond Champions League Triggs කණ්ඩායම සහ Samuels කණ්ඩායම ද්විතීය අතර තරගය තවත් සුළු මොහොතකින් ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් පීඩියමේදී ආරම්භ වීමට සියලු කටයුතු සූදානම්. විශේෂම සඳහන් කරන්න ඕන චනොත් තරගාවලිය Richmond Champions League දෙවන අදියර සාර්ථකව විකාශය කර ගැනීම සඳහා SLT Mobitel ලබා දෙන දායකත්වය අන්තර්ජාල පහසුකම් මෙන්ම Pure TV අංක 20 Event TV ඔස්සේ තරගාවලිය සජීවීව විකාශය කිරීම මගින් SLT Mobitel ලබා දෙන දායකත්වය මෙතකයි කියා නිම කිරීමට නොහැක. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා Pure TV සහ Pure TV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world.
සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. පෙලින් පෙලට බන්දා ජන පවුරු TNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දැය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න.
towards a new dimension in innovation. People's Bank, celebrating 60 years of empowering the nation. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PU TV සහ PU TV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world.